හොඳ සිහි බුද්ධියෙන් ඇතුව අහන්න මේක මේ ලෝකේ තියෙන වටිනම පාඩම. මේක තේරුම් ගත්තේ නැත්නම් බුද්ධ ආගම තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ කොච්චර පන්සල් ගියත් කොච්චර බණ ඇහුවා. එහෙම අතපත ගාන ධර්මයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරේ නැහැ. බුදුරජාණන් වහන්සේ ටක්කටම කිව්වා. ප්‍රශ්න ටික හරියට ලියා ගන්න ඕනේ. හරියට ලියා ගත්තේ නැතුනොත් අපි ජීවත් වෙලත් වැඩක් නැහැ. ආගම කියන්නේ මොකද්ද? අව කියලා කෙනෙක් නැහැ කියලා කියන්නේ ඇයි? බුදුහාමුදුරුවෝ ඇයි දුකයි කියන්නේ? නෙගටිව් නේද? කර්මඵල තියනවාද? නාම රූප කියන්නේ මොනවද? අනන්තරීය පාප කර්මයක්. නිවනක් තියනවද? ලබනාත්මයක් තියනවද? ඔක්කොම ශූන්‍යයිද? ඒ ආගම හොඳ මේක කියන්නේ කොහොමද? මස් මාළු කනකොට පව් සිදු වෙනවද? තව වැඩියෙන්ම වටින්නේ කවුද? 2500යි. පරණයි. අපි වෙනස් වෙලා ඇති නේද? මිනිස්සු දෙවියන්ව අදහන්නේ ඇයි? මේ ලෝකේ මැව්වද කියලා ප්‍රශ්නයක් තියෙනවා. තව රුධි ප්‍රාතිහාර්ය පාන්න පුළුවන්ද? නේ දැන් මෙතන රුධි ප්‍රාල පෙන්වන්නේ නැහැ එතකොට. නෑ ඔප්පු කරලා මේ නිකන් බොරුවට කියන්නේ නැහැ නේ ඔප්පු කරලා පෙන්වන්න එපා. මේ ආගම් අතර බුදුදහමේ තියෙන වෙනස ගැන කතා කරද්දී තමයි මෙන්න මේ දර්ශනයක්ද කියන මාතෘකාවට යන්නේ. බුදුදහමේ තියෙන ප්‍රධාන කාරණාවක් තමයි මේ ලෝකේ ਸਰව බලධාරී කෙනෙක් සහ මවපු කෙනෙක් නැහැ කියන තැන. මේක ඔප්පු කරන්න එපා. නිකන් කියලා හරියන්නේ නැහැ නේ. ਸਰව බලධාරී කෙනෙක් නැහැ, මැව්වේ නැහැ කියලා. 84000 ධර්මස්කන්ධය මේකේ තියෙන. නිවනට යන්නලු නිවනට යන කෙනෙක් නැතිලු. ප්‍රශ්නයක්. දෙක පියාගෙන ළඟම ඉන්න යාළුවගේ අතින් අල්ලගන්න. ආයි මේකෙන් පස්සේ ඔයගොල්ලන්ට ලෝකේ වැරදි විදිහට දකින්න බෑ කියලා සහතික කරලා තමයි මම පෝස්ට් එක දෙන්නේ. මොකද්ද තියෙන්නේ? මුකුත් නැහැ නේ. එහෙනම් කො මම කොතනද ඉන්නේ? එහෙනම් මම කියලා කෙනෙක් ඉන්නවද? ওই ධර්මය දන්නේ නැති තාක් මිත්‍යා දිට්ඨිය ඉන්නේ. සම්මා දිට්ඨියට එන්න නම් ওই ධර්මය දැනගන්න ඕනේ. මේ ලෝකෙ ඔක්කොම හිතාගෙන ඉන්නේ බුදුහාමුදුරුවෝ දුකයි කියලා කියන්නේ අනේ මේ ඔළුවක කියනවා බඩක කියනවා මට ස්පිරිතාලේ යන්න වෙනවා මම මැරෙනවා. අනන්තරීය පාප කර්මයක් වෙනවා. දැන් එහෙම කියලා හරියන්නේ නැහැ මම මෙතන ඇවිල්ලා ඕගොල්ලන්ට ධර්මය පැහැදිලිව ඔප්පු කරලා දෙන්න. මාළු මරනකොට කට්ටිය කියන්නේ නැහැ දේශයක් කියන්නේ නැහැ නේ අපි උස්සනවා කියලා මෛත්‍රිය තිබුණාද? මෛත්‍රිය පුළුවන්ද මාළුවෙක් ගොඩ දාන්න? ඒ කියන්නේ දේශය අඳුරන්නේ ඒ කට්ටිය. ඒගොල්ලෝ අපේ වෙනුවෙන් නම් කවුරු හරි මස් මාරලා දුන්නේ අපේ වෙනුවෙන් නම් ඒගොල්ලෝ දෙන්න ඕනේ නේද නිකන්? මේ වෙනස් වෙලාද? කාටද මේක වෙනස් කරන්න පුළුවන්? එහෙම වෙනස් කරන්න පුළුවන් జగතෙක් නැහැ බුදුවරයෙක් කියපු ධර්මයක්. මෙයා මෙන්න දැන් මැරෙන්න හදනේ තාටියකින් මෙයා මැරෙනවා. මේ දානේ දෙන්න ඕනේ මෙයාටද බුදුහාමුදුරුවන්ටද? ඔයගොල්ලෝ ජොබ් එකක් කරන්න ගියොත් එක තැනක රුපියල් 50000ක් පඩිය හම්බ වෙනවා. එක තැනක හම්බෙනෝ ඒ වැඩේම කරලා ලක්ෂ 5ක්. කොහෙටද ඔයගොල්ලෝ යන්නේ? ඉතින් අපි මේ දන් දෙන්නේ ඕගොල්ලෝ හිතනද දන් දෙන්නේ නිකන් කියලා? දන් දෙන එක නිකම්ම වැඩක් කියලා. ඕගොල්ලෝ දැන් ජොබ් එකක් කරලා සල්ලි හම්බ කරන්නේ. දැන් කට්ටිය සමහර කෙනෙක් දන් දෙන්න වැඩක් නැහැ. ඇයි දන් දෙන්නේ ඕගොල්ලෝ? දන් දෙන්නේ සැප විඳින්න තමයි. අපිත් හරිම රැඩිකල් විදිහට තමයි ජීවත් වුනේ. ඒක මගේ කන්සෙප්ට් එකක් වුණා ඒ කාලේ. ඒ කාලේ අපි කෝච්චේ යන්නේ බෙල්ලි මහලා දාලා කරාබු දාලා එහෙම තමයි අපි ගියේ. එතකොට ඒ කාලේ අපි අරකොට මිනිස්සු කියන අපිට මදාවිය කියලා කියනවා. එහෙම කියනවනේ සාමාන්‍යයෙන්. එතකොට අපි ඒගොල්ලෝ කතාවට බැරි වෙලාවත් අහු වුණොත් මම කියන මම ඔප්පු කරන මදාවිය ඔයා කියලා. එහෙම තමයි අපි කතාව පටන් ගන්න. ඒක කන්සෙප්ට් එකක්. ඉතින් ඒ කන්සෙප්ට් එකේ ඒක මෙහෙමයි පුතේ. මම නෙළුම් කළු පහන මට සාමාන්‍යයෙන් කොළඹ කියන්නේ බ්ලැක් ලෝටස් කියලා. නෙළුම් වුණාට කළුයි. ඒක නිසා කියන්නේ බ්ලැක් ලෝටස් කියලා. මම ක්‍රියේටිව් ඩිරෙක්ටර් කෙනෙක්. නිර්මාණ අධ්‍යක්ෂකවරයෙක්. මම ඇඩ්වර්ටයිසින් කරන්නේ. ඕගොල්ලෝ දන්න ඕගොල්ලෝගේ ගෙදර තියෙනවා මම ඩිසයින් කරන්නේ. ඒගොල්ලෝගේ හැම ගෙදරකම තියෙනවා. එතකොට ඉතින් අපේ කන්සෙප්ට් එක උනේ මදාවිය කියන කතාව. ඊට පස්සේ එයා කියනවා හරි ඔප්පු කරන්න කියලා. මේ හොඳට ෂර්ට් ඇඳගෙන ටයි දාලා යන කට්ටිය. ඒතකොට මම අහනවා සත්තු මරනවද? මදුරුව මරනවද කියලා ඇහුවාම ඔව් කියලා කියන්න වෙනවා. ඒතකොට මම කියනවා නෑ අපි මරන්නේ නෑ. දෙවෙනි එක අහනවා හාෆ් ෂීට් එකක් හරි ඔෆිස් එකකින් ගන්නවද? කියන්නේ ඔව් කියලා. බොරු කියන්න බෑනේ. එහෙනම් එයා එතනදිනු පරාදයි. ඊට පස්සේ කාමයේ වර්ධව හැසිරෙන එක ඒක කවුරුත් කියන්නේ නෑ කරා. ඊට පස්සේ බොරු කියන එක එයා කියනවා. ඔයා බොනවද බියර් එකක් හරි? එහෙම කියලා ඇහුවාම එයාට කියන්න සිද්ධ වෙන ඔව් කියලා. එහෙනම් අහන්නේ කවුද මදාවිය? අපි හොඳ මිනිහෙක් වෙලා තේරුමක් නැහැ මිනිස්සුන්ට. අපි හොඳ මිනිහෙක් වෙන්න ඕනේ සසරට. අන්න ඒකයි අපේ කන්සෙප්ට් එක. අපි ඒ කන්සෙප්ට් එකෙන්ම තමයි පොල්ගස් දුවට ගියේ. පොල්ගස් දුවේ ඉන්න ස්වාමීන් වහන්සේලා මගෙන් ඇහුවනම් බැරි වෙලාවත් එදා මොනවද පුතේ ඔය ඇඳගෙන ඉන්නේ මොකද්ද ඔය ඉන්න විදිහ කියලා. එහෙම ඇහුවනම් කවදාවත් පොල්ගස් දුවට යන්නේ නැහැ. එහෙම ඇහුවේ නැහැ අපේ ස්වාමීන් වහන්සේලා. අපිත් එක්ක ෂෝක් එකකට කතා කරා අයියලා කොහමද කොහෙද ආවේ මොකටද අපි රෑ යනකොට 7:00 විතර වෙලා අපිට කවුරුත් දුන්නේ නැහැ බෝට්ටුව යන්න. අපි අන්තිමට පීනගෙන යනවා කියලා කිව්වට පස්සේ එක්කෙනෙක් බයට බෝට්ටුවක් දුන්නා. ඉතින් ඔන්න ඔය වගේ අපි එතෙන්ට ගියේ. අපි යනකොට එතන ධර්මදේශනාවක් සාන්නාසෙලා අහගෙන ඉතින් අද වගේ මතකයි. ඒ ධර්මදේශනාව ඕගොල්ලන්ට කියනවා නම් අභිධර්ම දේශනාවේ ආකාසානංචායතනය කියලා තියෙනවා.
යම්කිසි ධර්ම කරුණු ටිකක් තියෙන පුතාලට දැනට අවශ්‍ය නැති නිසා ඒව කියන්නේ නැහැ. ඒව මතකයි ඒ වුණාට. එතකොට සාන්නාංශයට අපිත් එක්ක සාකච්ඡා කරලා ඉවරලා මුලින්ම අහපු මම ප්‍රශ්නේ සාන්නාංශයෙන් සාන්නාංශ ලබනාත්මයක් තියලා ඔප්පු කරගන්න පුළුවන් නම් අපිට මිනිස්සු මීට වඩා මේ ධර්මයට එනවා. අපිට ඒක ඔප්පු කරගන්න විදිහක් නැද්ද කියලා ඇහුවා. එතකොට උන්වහන්සේ ඒකට hina වෙලා ඔප්පු කරන්න පුළුවන්. ඒ කියන්නේ කාලයක් යනකොට ඕක තේරෙයි කියන අදහස තමයි උන්වහන්සේ කිව්වේ. ඔයගොල්ලන්ට තියෙනවද මේ ප්‍රශ්නේ? තියෙනවනේ. ලබනාත්මයක් තියෙනවද නැද්ද කියලා කවුරු හරි ඇහුවොත් ඔප්පු කරගන්න පුළුවන් වෙයිද? කාට හරි පුළුවන්ද ඔප්පු කරන්න? ඔප්පු කරන්න බෑ. අපි බලමු. හැබැයි දැන් මෙතනදී ඔප්පු කරලා පෙන්නනවා එහෙම තියෙනවා කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් ඕම අහන්නත් පුළුවන් නැත්නම් අපිට දෙන්නත් පුළුවන්. මේ ප්‍රශ්න හිමීට එක එක විසඳගමු. අපි දැන් මාතෘකාවට බහිමු. ඕගොල්ලන්ට ලෝකේ තියෙන ලොකුම ප්‍රශ්නේ මොකද්ද? මොකද්ද ලෝකේ තියෙන ලොකුම ප්‍රශ්නේ? කන බොන එකද? කන බොන එක ලොකුම ප්‍රශ්නේ නම් මිනිස්සු කාලා බිල ඉන්නවනේ. මොකක්ද තියෙන ලොකුම ප්‍රශ්නේ? පුතේ ඔයාට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඔයා කොච්චර වැඩ දාගෙන කොච්චර මොනව කරගෙන හිටියත් මැරෙනව නේද? ඒකට උත්තරයක් තියෙද? මැරෙන එකට උත්තරයක් නැහැ. හරිද? එතකොට මේ මැරෙන එකට උත්තරයක් දෙන්නේ කවුද? උත්තරයක් දීලා තියෙන්නේ යම් ආගමික ශාස්ත්‍රූන් වහන්සේලා නේද? වෙන මේ ලෝකේ ඉන්න කිසිම කෙනෙක් මැරෙන එකට උත්තරයක් දීලා තියෙනවද? නැහැ. මේ ලෝකේ ආගම් වල ඉන්න හැම ශාස්ත්‍රූවරයෙක්ම ටාගට් කරලා තියෙන්නේ මිනිසුන්ගේ මරණ මොහොතෙන් එහාට ඒගොල්ලෝ කොහොමද ගලවගන්නේ කියලා. ඒකයි මේ ලෝකේ ආගම් එදා ඉඳගෙන තියෙන්නේ. මිනිසුන්ගේ අවශ්‍යතාවයන් සපුරාලන්නේ මිනිසුන්ගේ සැප පිණිස තිබිච්ච නිසා. දැන් අවුරුදු 2500ක් විතර පරණ සමහර ආගම් මෙච්චර කාලයක් පවතින්නේ මොකද්ද හේතුව? ප්‍රශ්නයක් එනෝනේ. ආගම් මේ ලෝකේ තියෙන මං හිතන්නේ 600කට වඩා ඇති. හැබැයි ප්‍රධාන ආගම් වශයෙන් ගත්තාම 4-5ක් විතර තියෙනවනේ. අපි දන්න මුස්ලිම් ආගම, ක්‍රිස්තියානි ආගම, ඊට පස්සේ Hindu, බුදුදහම ඔය වගේ තියෙනවනේ. ඒ ආගම් ශාස්ත්‍රවලුන් හැම වෙලේම මිනිහෙකුට යහපතක් වෙන දෙයක් ගැන කතා කරලා තියෙනවා. අන්න ඒක නිසා තමයි පුතේ මේ මාතෘකාවේදී ඕගොල්ලන්ගේ මුලින්ම අහපු ප්‍රශ්නේ මැරෙන එකට උත්තරයක් තියෙනවද? ලොකුම ප්‍රශ්නේ මොකද්ද? මෙන්න මේ නිසා තමයි මම ආගමට ආවේ. ආගම ගැන කතා කරන්න ආවේ පදනමක් ඇතුව. අන්නේ පදනම තමයි ලෝකේ තියෙන ලොකුම ප්‍රශ්නෙට උත්තර දෙන්න කිසිම කෙනෙකුට බෑ. අන්නේ උත්තර දීපු මිනිස්සු ගැන තමයි අපි අද කතා කරන්නේ. උත්තර දීපු මිනිස්සු ගැන කතා කරලා ඒ වායේ තියෙන ප්‍රශ්න ටික හරියට ලියා ගන්න ඕනේ. හරියට ලියාගත්තේ නැතුනොත් අපි ජීවත් වෙලත් වැඩක් නැහැ. පුතාලට තියෙන ප්‍රශ්න ඕගොල්ලෝ අහන්නේ ලෝකේ ඉන්න අනිත් මිනිස්සුන්ගේ යහපතට. හරි. එහෙනම් පුතාට කියන්න පුළුවන්ද මුළු ප්‍රශ්නේ? අහන්න පුතේ ප්‍රශ්නය. ආගම කියන්නේ මොකද්ද? මේ ලෝකේ ආගමක් කියන්නේ මොකද්ද? මම පොඩියට ලියනවා කටින් කියන නිසා. ආගම කියන්නේ මොකද්ද? තා ප්‍රශ්නයක් අහන්න බලන්න. හොඳයි. මේක බුද්ධ ආගමේ ප්‍රශ්නයක්. මම කියලා කෙනෙක් නැහැ කියලා කියන්නේ ඇයි කියලා දාමු. ඇයි? ඊට පස්සේ බුදුහාමුදුරුවෝ ඇයි දුක කියන්නේ? ඇයි දුකයි කියන්නේ? නෙගටිව් නේද? කර්මඵල තියනවාද? නාම රූප කියන්නේ මොනවද? අනන්තරීය පාප කර්මයක්. නිවනක් තියනවද? ලබනාත්මයක් තියනවද? ඔක්කොම ශූන්‍යයිද? අපේ ආගම හොඳ මේක කියන්නේ කොහොමද? මස් මාළු කනකොට පව් සිදු වෙනවද? තව වැඩියෙන්ම වටින්නේ කවුද? 2500යි දැන්. පරණයි. අපි වෙනස් වෙලා ඇති නේද? දුස්සීල හාමුදුරන්ට දන් දිය යුතුද? තාම මොනවද? මිනිස්සු දෙවියන්ව අදහන්නේ ඇයි? දෙවියෝ මේ ලෝකේ මැව්වද? මේ ලෝකේ මැව්වද කියලා ප්‍රශ්නයක් තියෙනවා. තව එච්චරයි ප්‍රශ්න. තව තියෙන්න ඕනේ. මේ ඔක්කොම ප්‍රශ්න වලට උත්තර ටට්ටක් ගාලා දුන්නොත් ඉර්ධි ප්‍රාතිහාර්ය පාන්න පුළුවන්ද? ඔප්පු කරලා පෙන්නන්න ඕනේ නේ. දැන් මෙතන ඉර්ධි ප්‍රාලා පෙන්නන්නේ නෑ එතකොට. නෑ ඔප්පු කරලා මේ නිකන් බොරුවට කියන්නේ නෑනේ. ඔප්පු කරලා පෙන්නන්න එපා. ඉර්ධි පාන්න පුළුවන්ද? හරි. දැන් අපි බලමු මේ ලෝකේ ආගමක් කියන්නේ මොකද්ද? ආගම මෙච්චර කල් තියෙන්නේ මොනවද? හැම ආගමකටම පොදු ලක්ෂණ මොකද්ද මේ ලෝකේ තියෙන? මම කියන්නම් වෙලා යන නිසා. මෛත්‍රිය තියෙනව නේද? හැම ආගමකම කතා කරනවා මෛත්‍රිය කියලා දෙයක්. මේක තියෙදි කියලා බලන්න මේ ලෝකේ හැම ආගමකම ක්‍රිස්තියානි ආගමේ මෛත්‍රිය කතා කරනනේ. ඕනේ තරම් කතා කරනවා. උන්වහන්සේ ඔළුවේ කටු ගහලා ඇදගෙන යද්දි කුරුසේ ගහලා යන ගමනොත් උන්වහන්සේ මේ ලෝකේ කිසිම කෙනෙකුට ඇහි පිල්ලමක් ගහන තරම්වත් වෛර කරේ නැහැ.
හරිද? යේසුස් වහන්සේ. ඒක කරේ නෑ. ඒක ෂුවර්. ඊට පස්සේ බලන්න අනිත් ආගම්වල මුස්ලිම් ආගමේ මෛත්‍රිය ගැන කතා කරලා තියෙනවා. හින්දු ආගමේ කතා කරලා තියෙනවා. අපිට කියනවා බ්‍රහ්ම ලෝකයක් ගැන කතා කරනවා. බ්‍රහ්ම ලෝකයේ මෛත්‍රිය ගැන කතා කරනවා. ඊට පස්සේ බුද්ධ ආගම ආගමක්ද දර්ශනයක්ද කියලා ප්‍රශ්නිකුත් උතෙන්ට එනවනේ. අඹ ඒක ලියුම් මෙතනේ. ඒකත් එයි. කට්ටිය ඔයගොල්ලෝගෙන් අහයි. එතකොට බුද්ධ ආගමේ මෛත්‍රිය ගැන කතා කරනවද? ඔව්. ඊට පස්සේ කරුණාව ගැන කතා කරනෝනේ. සියලු ආගම් වල කරුණාව ගැන කතා කරනවා. දන් දෙන්න. කෙනෙක්ගේ දුකේදී පිහිට වෙන්න. එහෙම හැම ආගමකම කියනෝ නේද? ඕන ආගමක කතා කරන එක. මම හිතන්නේ මුස්ලිම් ආගමේ තියෙන පිලර්ස් 5ක් ගැන කතා කරලා ඒ පිලර්ස් 5න් පළවෙනි පිලර් එක තමයි මම හිතන්නේ දන් දෙන්න කියන එක. මට මතක හැටියට. එතකොට ඒ කරුණාවනේ. එතකොට මෛත්‍රිය, කරුණාව. ඊට පස්සේ මුදිතාව ගැන කතා කරනනේ අනුන්ගේ සැප ගැන හිතලා අපි සතුටු වෙන්න ඕනේ. ඒගොල්ලෝ හොඳින් ඉන්න නම් අපි සතුටු වෙන්න ඕනේ. අපි ඉරිසියා කරන්න එහෙම යන්න හොඳ නැහැ. හරිනේ? එතකොට මුදිතාව ගැන කතා කරලා තියෙන මේ ලෝකේ සියලු ආගම් මුදිතාව. ඊට පස්සේ උපේක්ෂාව. යේසුස් වහන්සේ කියලා තියෙන මේ පැත්තේ කම්බුලට ගැහුවොත් අනිත් පැත්තේ කම්බුල හරවන්න. නේ? ඒ කියන්නේ ඒක උපේක්ෂාවෙන් විඳදරා ගන්න ඕනේ. හරි. එතකොට උපේක්ෂාව. ඔන්න මේ ලෝකේ හැම ආගමකම තියෙන මූලික කරුණු 4. මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා. හරිනේ? එතකොට මේ ආගම් වල තියෙන කරුණු ටික බුද්ධ ආගමේ කතා කරනවද? එහෙනම් බුදුදහමත් ආගමක් නේ. එතකොට මෙන්න බුදුදහම ආගම පළවෙනි ප්‍රශ්නෙට එක උත්තරයක් දුන්නා. මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා තියෙන නිසා තමයි මේ ආගම ලෝකේ තියෙන්නේ. එතකොට මේක පවතින හේතුව මේ වැරදි දේවල් කතා කරන්නේ. හැමෝටම මෛත්‍රී කරන්න, හැමෝටම කරුණාව දක්වන්න, හැමෝටම මුදිතාව කරන්න, උපේක්ෂාව කරන්න. එතකොට දැන් අපි බලමු මේ ආගම් අතර බුදුදහමේ තියෙන වෙනස ගැන කතා කරද්දී තමයි මෙන්න මේ දර්ශනයක්ද කියන මාතෘකාවට යන්නේ. බුදුදහමේ තියෙන ප්‍රධාන කාරණාවක් තමයි මේ ලෝකේ ਸਰව බලධාරී කෙනෙක් සහ මවපු කෙනෙක් නැහැ කියන තැන. බුදුදහමේ ਸਰව බලධාරී කෙනෙක් මවපු කෙනෙක් නැති නිසා, නිවනක් ගැන කතා කරන නිසා, නිවනක් තියෙනවා නිවනක් ගැන කතා කරන නිසා මෙතෙන්ට යන්න නම් මේ පදනමේ කොහෙත්තම ඉන්න බෑ. ਸਰව බලධාරී දෙවි කෙනෙක් ඉන්නවා කියලා. මේක ඔප්පු කරන්න එපා. නිකන් කියලා හරියන්නේ නැහැ නේ ඕගොල්ලන්ට. ਸਰව බලධාරී කෙනෙක් නැහැ, මැව්වේ නැහැ කියලා. එතකොට මම මේ සියලුම කතාවල් ටික ඔප්පු කරගෙන යන්න ඕනේ. එතකොට මේ ප්‍රශ්න ටික ඔක්කොම ලියන බුදුහාමුදුරන්ගේ 84000 ධර්මස්කන්ධයම අපිට බුදුහාමුදුරුව පද 4කට කොට කරලා කිව්වා. ඕගොල්ලෝ ඒක දන්නවා. පුළුවන් නම් කියන්න. මේව කිව්වම දැන් ඉතින් උඩ බිම බලාගෙන ඉන්න මොනවාද මේ බුදුහාමුදුරුව පද 4කට කොට කරේ කියලා. ධර්මස්කන්ධයම 84000 ධර්මස්කන්ධයම පද 4කට කොට කරා. මේ පද 4 මේ 84000 ධර්මස්කන්ධයම උන්වහන්සේගේ තියෙනවා. ඕගොල්ලෝ දැන් ඇහුවාම දන්නේ නැහැ. මොනවද පුතේ? පද 4. බලමු දන්න කවුරු හරි ඉන්නවද කියලා? එහෙම දන්නේ නැහැ. අර පුතේ කියලා තියෙනෝනේ චතුරාර්ය සත්‍ය කියලා. චතුරාර්ය සත්‍ය කියලා තියෙනෝනේ. චතුරාර්ය සත්‍ය කියන්නේ පද 4කට කොට කරා උන්වහන්සේගේ 84000 ධර්මස්කන්ධය. දැන් චතුරාර්ය සත්‍ය පොඩ්ඩක් මතකද කියලා බලමුද? ලැජ්ජ වෙන්න එපා. චතුරාර්ය සත්‍ය මතකද? මම මතක් කරන්නම්. දුක්ඛ සත්‍යනේ. දුක්ඛ සත්‍ය. ධර්මස්කන්ධය කොට කරපු එක මම මෙතනින්ම ලියනවා. දුක්ඛ සත්‍ය. දුක්ඛ සත්‍ය කියන එක සිංහලෙන් ගත්තාම ඕගොල්ලන්ට තේරෙනවා දුකක් ඇත. හරිනේ? දුක්ඛ සත්‍ය කියනවා නම් දුකක් ඇත. බුදුහාමුදුර කියන්නේ එහෙමයි. දුකක් ඇත. ඊට පස්සේ මොකද්ද පුතේ තියෙන්නේ? දැන් දන්න දැන් ගිරව් ටික වගේ පේලියට කියාගෙන යයි. මොනවාද? සමුදය සත්‍යනේ. සමුදය සත්‍ය. සමුදය සත්‍ය කියන එක සිංහලට හැරෙව්වහම එන්නේ දුකට හේතුවනේ. ඒක මම මෙතන ලියන්නේ ක්‍රියාවක් ඇත. ක්‍රියාවක් ඇත. ඊට පස්සේ තියෙන්නේ මොකද? නිරෝධ සත්‍ය නේද? දුක්ඛ නිරෝධ සත්‍ය. ඔන්න නිවනක් ඇත. නිවනක් ඇත. ඊට පස්සේ තියෙනවා මොකද්ද? මාර්ග සත්‍ය. මාර්ග සත්‍ය. මාර්ගයක් ඇත. ඔන්න අපි ඒක සිංහලෙන් ලියන්න තේරෙන්න ඕන නිසා. මාර්ගයක් ඇත. හරිනේ? ඊට පස්සේ තමයි පුතේ කතාව තියෙන්නේ. දැන් අපි ඔක්කොම මෙතන වචනයක් අඩු කරලා ලිව්වේ. දුක්ඛ සත්‍ය කියලා විතරක් නිකන් හිටියට දුක්ඛ ආර්ය සත්‍ය කියලා කිව්වද? දුක්ඛ ආර්ය සත්‍ය කියලා නේ කිව්වේ. දුක්ඛ ආර්ය සත්‍යයක් වෙනකොට මේ රහතන් වහන්සේ කෙනෙක්ගේ සත්‍ය මේ ලෝකේ දකින සත්‍ය වෙනකොට මේ ලෝකේ කොහොමද දන්නවද? එතකොට දකින්නේ රහතන් වහන්සේ කෙනෙක්. මේ ලෝකේ කෙනෙක් පුද්ගලයෙක් නැත කියලා දකින්න. හරිනේ? ආර්ය සත්‍ය වෙන්නේ එතකොට. ආර්යයන් වහන්සේ කෙනෙක් කොයි වෙලාවකවත් කෙනෙක් පුද්ගලයෙක් ඉන්නවා කියලා මේ ලෝකේ දකින්නේ. හරිනේ? එතකොට දැන් අපි බලමු ආර්ය සත්‍ය මෙතන ලියනකොට කොහොමද ලියන්නේ කියලා. දුකක් ඇතනම්
ආර්ය සත්‍ය වෙනකොට මේක අපට විස්තර කරලා ලියන්න දුකක් ඇතන දුක විඳින්නෙක් නැත දුක විඳින කෙනෙක් නැත කියලා ලියන්න වෙනවා. ඒකනේ ආර්ය සත්‍ය. දුකක් ඇත දුක විඳින කෙනෙක් නැත. ක්‍රියාවක් ඇතන ක්‍රියාව කරන කෙනෙක් නැත නැති වෙන්න ඕනේ. එහෙනම් කරන්නේ නැත. නිවනක් ඇතනම් එහෙනම් නිවනට ගිය කෙනෙක් නැති වෙන්න ඕනේ. කෙනෙක් පුද්ගලෙක් නැහැනේ. හරිනේ? නිවනක් ඇත නිවනට ගිය කෙනෙක් නැත. මාර්ගයක් ඇතනම් ඒක යන කෙනෙක් නැති වෙන්න එපා. ආර්ය සත්‍යනේ. ආර්ය සත්‍යදී හැම වෙලේම කියන්නේ කෙනෙක් පුද්ගලයෙක් නැත. එහෙනම් මාර්ගයක් ඇතනම් එහි යන්නෙක් නැත. අන්න කතාව. දැන් පුළුවන් නම් ලියා ගන්නකො. බුදුහාමුදුරුවෝ කියපු චතුරාර්ය සත්‍ය අපි සිංහලට හරවනකොට මෙන්න මේක තමයි කතාව. දැන් මොකද්ද හිතෙන්නේ? යම් පුදුම අපබ්‍රංශයක් නේ. පද 4කින් කොහොමද මේ ලෝකේ තියෙන නිවන් දකින්න පුළුවන් පද 4ක් විස්තර කරේ. දැන් මේක පුතේ හිතයි මම ලිව් එකක් කියලා. මගේ අදහසක් කියලා. මගේ අදහස නෙමෙයි මේක. තියෙන්නේ මෙන්න මෙහෙමයි. දුක්ඛ මේවයින කෝචි දුක්ඛිතෝ කාරකෝන කිරියාව විජ්ජති අත්ති නිබ්බුතීන නිබ්බුතෝ කුමා මග්ග මග්ගා නහිකෝන විජ්ජති. ඔන්න ඔහොමයි චතුරාර්ය සත්‍ය දේශනේ තියෙන්නේ. මට සමාජලාට අකුරක් දෙකක් මිස් වෙන්නේ නැති. මේක කවුරු හරි කෙනෙක් මෙහෙම නෑ කියලා කියනවා නම් ඒ කියන එක ධර්මයේ තියෙන විදිහ තමයි මම අර කිව්වේ. දුක්ඛ මේවයින කෝචි දුක්ඛිතෝ දුකක් මැත්තේය දුක විඳින කෙනෙක් නැත්තේය. හරිනේ? කාරකෝන කිරියාව විජ්ජති ක්‍රියාවක් මැත්තේය කරන්නෙක් නැත්තේය. අත්ති නිබ්බුතීන නිබ්බුතෝ කුමා නිවනක් ඇත්තේය නිවනට ගිය කෙනෙක් නැත්තේ. මග්ග මග්ගා නහිකෝන විජ්ජති මාර්ගයක් ඇත්තේය එහි යන්නෙක් නැත්තේය. අන්න එහෙමයි බුදුහාමුදුරුවෝ චතුරාර්ය සත්‍ය දේශනාවේදී විස්තර කරලා තියෙන මුළු 84000 ධර්මස්කන්ධයම මේකේ තියෙනවා. මේකේ 84000 ධර්මස්කන්ධයම තියෙන නිසා තමයි අපිට තේරෙන්නේ නැත්තේ. නිවනට යන්නලු නිවනට යන කෙනෙක් නැතිලු ප්‍රශ්නයක්. අපි බලමු. එච්චර බය වෙන්න එපා මේ ටික ඔක්කොම විසඳනවා. මේකේ තියෙනව නේද මේ ඇත කියලා සෙට් එකක්. මොනවද තියෙන්නේ කියලා හොයාගන්න බෑ පුතේ. ඇත නම් අපි හොයාගන්න ඕනේ මේ ලෝකේ මොනවද තියෙන්නේ. හරිද? අපි බලමු හොයාගෙන මේ ලෝකේ තියෙන දේවල් ටික හොයාගෙන යන්න ඕනේ. හොඳ සිහි බුද්ධියෙන් අතුව අහන්න මේක මේ ලෝකේ තියෙන වටිනම පාඩම. මේක තේරුම් ගත්තේ නැත්නම් බුද්ධ ආගම තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ කොච්චර පන්සල් ගියත් කොච්චර බණ ඇහුවා. අපි මේ ලෝකේ තියෙන දේවල් හොයාගෙන යද්දී මම මෙතන අඳිනවා මිනිස්සෙක්. හරිනේ? මිනිස්සෙක් ඇඳා. තව එක්කෙනෙක් අඳිනවා මෙතන. මෙයා මොන වෙලාද? මැරිලා. මෙයා පන පිටින් ඉන්නවා. හරිද? මේ දෙන්නගේ අතරේ තියෙන වෙනස මොකද්ද? මේ අපි දැන් තියෙන ඒවා හොයාගෙන යන්නේ. ඔයගොල්ලෝ තමයි උත්තර දෙන්නේ. මම නිකන් ප්‍රශ්න ටික අහගෙන යනවා. ඔයගොල්ලෝ දන්න උත්තරේ. මේ දෙන්න අතරේ තියෙන වෙනස මොකද්ද? මෙහෙම ඇහුවොත් මම මෙයාගේ අත කපන්න යනවා. කීයටක් අරගෙන. මෙයාගේ අත කපන්න යනවා කීයටක් අරගෙන. මෙයා දුවනවනේ. මෙයා දුවනවද? නැහැ. එහෙනම් මොකකටද මේ දැනෙන්නේ? දැනෙන දෙයක් තියෙන්න එපා මොන හරි එකක්. මෙයාට දැනෙන්න ඕන අත කපන්නේනකොට මෙයාට දැනෙනවා මොන හරි දෙයක්. දැනෙන්නේ කොහටද? හිතටනේ. හිතට දැනෙනවනේ මේ කපන්න එන්නේ වේදනාවක් එනවා කියලා හිතට දැනෙනවා. එතකොට එහෙනම් ඕගොල්ලෝ දාගන්න ඕන මෙතනින් හිතක් ඇත. හිතක් තියෙනවා හොඳේ. දැන් ඒක නෑ කියන්න බෑ මේ ලෝකේ කාටවත්. හිතක් තියෙනවා. හිතක් තියෙන නිසා තමයි දුවන්නේ. හරිනේ? ඒක නිසා මේක නෑ කියන්නේ මේ ලෝකේ කිසිම జగතෙකුට බෑ. හිතක් ඇත. ඊට පස්සේ අපි බලමු මෙයා ඉන්නවනේ. දැන් මැරිලත් මෙයා දැන් අපි මෙතන පිට්ටනියේ මේ කුඹුරේ දාලා තිබ්බොත් මෙයා මැරිලා. දාලා තිබ්බොත් දැන් මෙයා ඉන්නවනේ. දැන් ඉන්නේ දවස් 3-4ක් ඉන්නවනේ මෙයා. නැහැයි කියලා කිව්වට කෙනෙක් පුද්ගලෙක් නැහැ කියලා මෙතන කියනවා. හැබැයි මේ ඉන්නේ. අපි බලන්න ඕනේ මෙයාගේ තියෙන්නේ මොනවද කියලා. දැන් තියෙන්නේ මොනවද කියලා බලන්න පුතේ. මට ඉක්මනට කියන්න ඕගොල්ලෝ හද සිහියට ඇවිල්ලා ඉක්මනට කියන්න. ඉක්මනට කියන්නේ S2 පියාගෙන ළඟම ඉන්න යාළුවගේ අතින් අල්ලගන්න. අතින් අල්ලගන්න මෙන්න මේ හරිය. මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඔප්පු කරන්න යන්නේ. ඔප්පු කරන්න යන්නේ ඒක නිසා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ප්‍රැක්ටිස් කරලා තමයි අපි මේක යන්නේ. මග වරද්දන්නේ නැහැ. මග හින්දන්නේ නැහැ කවුරුවත්. කෙලිම පාර එක් කරගෙන යන්නේ. හරිනේ? ආයි මේකෙන් පස්සේ සිහියෙන් හිටියොත් ඕගොල්ලන්ට ලෝකේ වැරදි විදිහට දකින්න බෑ කියලා සහතික කරලා තමයි මම පෝස්ට් එක දෙන්නේ. හරි? ආයි වැරදි විදිහට ලෝකේ දකින්න බෑ. හරිනේ? ළඟම ඉන්න යාළුවගේ අතින් අල්ලගන්න. අතින් අල්ලගන්න පුතේ. ටක් ගාලා අපි මේක ඉවර කරමු. ටක් ගාලා ඉවර කරන්න ඕනේ. S2 පියාගෙන අතින් අල්ලගන්න. ළඟම ඉන්න එක්කෙනාගේ අතින් අල්ලගෙන S2 පියාගෙන. හරිද? දැන් මට කියන්න මොනවද අහුවෙන්නේ? S2 ඇරලා කියන්න. මොනවද අහුවෙන්නේ? ඇඟිලි අහුවෙනවලු. හරිනේ? ඇඟිලි අහුවෙනවා. තව එකක් කියන්න.
හැම අහු වෙනවා. හැමක් අහු වෙනවා. ඊට පස්සේ තව ඇටකටු අහු වෙනවද? ඇටකටු අහු වෙනවනේ. ඇටකටු වගේ අහු වෙනවා. හරි. මෙයා මැරිලා මෙතන සතියක් යද්දි මොකද වෙන්නේ? අපි පිට්ටනිය මෙතන දාලා තිබ්බ ගියම මොකද වෙන්නේ පුතේ? ටක් ගාලා උත්තර දුන්නොත් වැඩේ ඉවර කරන්න පුළුවන් ටක් ගාලා. කුණු වෙනවා. ටිම්බෙනවා. නිල් පාට වෙනවා. නේ? මහත් වෙනවා. අරයක් පැලෙනවනේ. පැරිලා ඕජස් ගලන හතර වටේම. ඊට පස්සේ මාස දෙකක් යද්දි අර ටික මොකක්වත් නැහැ. ඇටකටු ටික විතරයි. අවුරුදු 4ක් විතර යද්දි අවුරුදු 4ක් විතර යද්දි ඒ ඇටකටු ටිකත් නැහැ. එතන අංශුවක්වත් ඉතුරු වෙන්නේ නැහැ. සාමාන්‍ය මට්ටමේදී ඈ මම මේ කියන්නේ රසායනික ද්‍රව්‍ය දාලා අවුරුදු ගණන් තියාගෙන ඉන්න කතාවක් නෙමෙයි සාමාන්‍ය මට්ටමේදී. අපි තියලා එකක් බැලුවා අපේ ආරණ්‍ය සේනාසනේ. ඒක ඉවර වෙනකම්ම අපි බලාගෙන හිටියා. හැම සතියකම දුහල යනවා. නිවාඩුවක් හම්බෙන්නේ මොන වෙලාවටද අපි දුහල ගිහිල්ලා බලනවා ආරණ්‍යෙට මොකද්ද අරකට වෙලා තියෙන්නේ කියලා. හරිද? යනකොට ඉතින් පිම්බිලා මේවා ගලලා හැම තැනම පණුවෝ ගහලා එහෙම තමයි තියෙන්නේ. අවුරුදු 4ක් විතර යද්දි පුතේ අරක ඇතුලේ තිබිච්ච මේකේ අර කටු හීනි වෙලා තිබුණා. ඊට පස්සේ සමහර කටු පේන්නේ නැහැ. සමහර කටු කෑලි ඇත්තෙම නැහැ. ඔහොම තමයි තිබුණේ. හරිද? ඒතකොට ඒ වගේ කාලයක් යද්දි අතන අංශුවක්වත් නැහැ. අතන අංශුවක්වත් ඉතුරු වෙන්නේ නැහැ. දැන් එතකොට ඕගොල්ලන්ගේ 100ගේ වයස හැමෝත් අවුරුදු 86ක් කියයි. අවුරුදු 100ක් කියයි. හරිද? එතකොට මෙයාගේ මේ මැරෙනකොට නැති උනේ මොකද්ද? හිත විතරයි. හිත විතරක් නැති උනේ. හැබැයි මෙයාගේ පවතින හේතුව මොකද්ද? හිතක් තියාගෙන හිත තමයි වැඩිම ප්‍රධානම කාරණාව හිත. අන්නේ හිත ප්‍රධානම කාරණාව තියෙනකොට මෙයාට පුළුවන් අවුරුදු 86ක් ඉන්න. අපි ඒ කාරණාව පස්සේ තියමු. මෙතන ප්‍රශ්නයක් තිබුණා. අපි ඒකට උත්තර දෙමු. එතකොට ඒකෙදි මම ඕගොල්ලන්ට කිව්වා දැන් මෙයාගේ අංශුවක්වත් ඉතුරුනේ නැහනේ. එයාගේ යම්කිසි දෙයක් තිබුණානේ. අන්නේ තියෙන දේවල් හොයන්න කියලා තමයි මම ඕගොල්ලන්ට කිව්වේ. අතින් අල්ලගන්න කියලා. අතින් අල්ලගෙන බලනකොට ඕගොල්ලෝ කිව්වා ඒකේ තියෙනවා කියලා ඇඟිලි, ඒකේ තියෙනවා කියලා හැම, ඒකේ තියෙනවා කියලා ඇටකටු. මේ ඇටකටු හැම ඇඟිලි තියෙන දෙයක් නම් පුතේ මේ ලෝකේ අරයක ඉතුරු වෙන්න එපා. නේ? එහෙම තියෙන දෙයක් නම් එයාගේ ඉතුරු වෙලා තියෙන්න ඕනේ. එහෙම ඉතුරු වෙලා නැහැ. එහෙනම් අපි මේ ඇත්තටම තියෙන දේවල් ටික හොයාගන්න තමයි මම ඕගොල්ලන්ට කිව්වේ ළඟම ඉන්න යාළුවාගේ S2 පියාගෙන අතින් අල්ලගන්න කියලා. හරිද? එතකොට මට කියන්න මේ වගේ සරල දේවල් කියන්නේ නැතුව ඇත්ත කතාව කියන්න ඕනේ. මේක භාවනාවකට සමවැදිලා වගේ ඕගොල්ලෝ හිතට අහු වෙන පළවෙනි අරමුණට හිත තියන්න පුළුවන් නම් try කරලා. හිතට අහු වෙන පළවෙනි අරමුණට හිත තියලා ඕගොල්ලෝ කියන්න මොකද්ද අහුනේ කියලා කියන්න මට. හරිද? අහු වෙනවා. අහු වෙන්නේ නැත්තේ නෑ. ධර්මයේ පිහිටන්න ඕන නිසා S2 පියාගෙන ආයි යාළුවාගේ අතින් අල්ලලා මට කියන්න මුලින්ම අහුනේ මොකද්ද කියලා. දැන් කියන්න. නිවන් දකින්න යන පාරේ නිවන් දකින්න ඕන නම් කොයි කවදක හරි මේ ප්‍රශ්න වලට උත්තර නැතුව නිවන් දකින්න බෑ. හරිනේ? ලෝකේ තියෙන සැපම හොයා ගන්න ඕන. S2 පියාගෙන ටක් ගාලා අල්ලගන්න. අතින්. මොකක්ද අහුනේ? තදයි. තදයි. රස්නේ. තදක් තියෙනවා රස්නයක් තියෙනවා. තාම මොනවද තියෙන්නේ? මෙහෙම කළා ළඟම ඉන්න යාළුවාගේ අතින් මෙහෙම පුළුවන් තරම් අල්ලලා තද කරලා බලන්න පුළුවන්ද කියලා? තද කරන්න බලන්න පුතේ අතින්. මේ හරියෙන්. හයියෙන් අල්ලලා තද කරන්න. පුළුවන්ද? තද වෙනවද? පුළුවන් තරම්. හිතේ හැටියට තද වෙනවද? හිතේ හැටියට තද වෙන්නේ නැහැ. හිතේ හැටියට තද වෙන්නේ නැත්තේ පුතේ. මේකේ තියෙනවා එළියට තල්ලු වෙන ගතිය. එළියට තල්ලු වෙන ගතියක් තියෙනවා. තල්ලු වෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට දැනුණ නේද? ඇතුළට දැන් ඕගොල්ලන්ගේ ඇඟට දැනෙන්නේ නැහැ. තද වෙනවා කියලා ඇඟට දැනෙන්නේ තද ගතියක්. හැබැයි හිතට දැනුනේ නේද ඇද ගන්න ගතියක්, තැලෙන ගතියක්, ඇදෙන ගතියක් වගේ එකක්. මේ මත තද කරනකොට. ඒක හිතට දැනෙන එකක් ඈ. ඒක ඇඟට දැනෙන්නේ නැහැ. ඇද ගන්න ගතියක් තියෙනවා, පිම්බෙන ගතියක් තියෙනවා. අපි දැන් දාන මෙතන ඇද ගන්න කියලා. තදයි රස්නේ තල්ලු වෙනවා, හැකිලෙන ගතියක්. ඇද ගන්න ගතියක් තියෙනවා, තල්ලු වෙන ගතියක් තියෙනවා, රස්නයක් තියෙනවා, යම්කිසි මතු පිටක් තියෙන ගතියක් දැනෙනවා තද ගතියකින්. හරිනේ? ඔන්න තියෙන දේවල් සෙට් එක. මේ ටික මේ ලෝකේ තියෙනවා. තව ටිකක් තියෙනවා. උගලට තව මදි. මදි නිසා මම මෙන්න මෙහෙම එකක් කියනවා. මං අඳිනවා මෙතන කළු පාට යකඩයක්. ඔන්න යකඩේ කළු පාටයි. ඊට පස්සේ මේ යකඩේට දානවා ගින්දර. මේ යකඩේට ගින්දර දැම්මට පස්සේ මේ කළු පාට යකඩේ තියෙද බලන්න මේ ටික. යකඩේ තදයිද? ෂුවර් නේ. ඔන්න යකඩේ තදයි. යකඩේ යම්කිසි රස්නයක් මොකක් හරි එකක් තියෙනව නේද? ෂුවර්. ඔන්න තියෙනවා. යකඩේ එළියට තල්ලු වෙච්ච ගතියක් හැඩයක් පවතිනෝනේ යකඩේ. ඇතුළට ඇද ගන්න ගතියක් තිබිච්ච නිසා ඒක ඇතුළට ඇදිලා තියෙන ගොඩක් තදයි. එළියට තල්ලු වෙන ගතියක් තියෙන නිසා ඒක ඇතුළට සම්පූර්ණයෙන් තද වෙන්නේ නැහැ. එළියට ඇදලා ගන්න ගතියක් තියෙන නිසා තමයි ඒක හැඩයක් ගන්න. හරිනේ? ඔන්න එතකොට ඒකේ මේ දෙකක් තියෙනවා. ගින්දරේ තියෙද බලන්න මේ ටික. ගින්දර තදයිද?
ගින්දරකට මෙහෙම ගහලා බලුවාම පොඩ්ඩ අතට දැනෙනව නේද පොඩි තද ගතියක්. හරිද? මේක තියෙන ගින්දරෙත් රස්නේද ගින්දර? ඒක නම් දන්නවා ඉතින්. ගින්දර රස්නේ. ඔන්න තල්ලු වෙන්නමයි හදන්නේ ගින්දර. ඇතුළට ඇදලා ගන්න ගතියක් තියෙන නිසා එළියට තල්ලු වෙන්නේ නැහැ. පැතිරෙන්නේ නැහැ ඒකට ඕන විදිහට. ඇතුළට ඇදලා ගන්න ගතියකුත් තියෙනවා. හරිනේ? ඔන්න මේ හතර හේතුවෙන් දැන් බලන්න මෙන්න මේ කළු පාට යකඩේ ටිකක් වෙලා මේක ගින්දර දාලා රත් කරද්දී මොකද්ද මේ කළු පාටට වෙන්නේ? රතු වෙනවා. රතු වෙනවනේ. ඔන්න කළු පාට යකඩේ රතු වෙනවා දැන්. රතු වුණා. කවුද මැජික් කාර්යයක්ද රතු කරේ? දෙවි කෙනෙක්ද රතු කරේ? දෙයියෝ මේක මැව්වද රතු පාට? හේතුන්ගෙන් හටගත්ත ඵලයක් වර්ණයක් කියලා එකක් ආවා. ඔන්න අපි දාන මෙතෙන්ට පාට නැත්තම් වර්ණය කියලා දාමු. වර්ණයක් ආවා. ඊට පස්සේ අපි තව එකක් අඳිනු මෙතනින්. මෙතනින් අඳිනවා ටයර් එකක්. ඊට පස්සේ මෙතන අඳිනවා මෙතන ගින්දර දාන්න. මේ ටයර් එකට ගින්දර දාද්දි ටිකක් කළා යනකොට පැත්ත පලාත යන්න බෑ. මොකද්ද වෙන්නේ? ගඳයිනේ. ගඳ මැව්වද? කවුරු හරි. ගඳ මැජික් කාර්යයක් මොන හරි කරාද? ටයර් එකෙත් මේ හතර තියෙනනේ. මේ හතරම තියෙනවා. මේකේ ගින්දරෙත් තියෙන මේ හතරම. එතකොට හේතුන්ගෙන් හටගත්ත අලුත් තව එකක් ගඳ කියලා එකක් ආවා. ගඳයි. ඊට පස්සේ තව එකක් අඳිනවා මෙතන. මෙතන අඳිනවා ඔයගොල්ලෝ කවුරුත් ආස කජ්ජු. පුහුලන් කජ්ජු. ඒක හට්ටියක දාලා රත් කරනවා. මේක අමුයෙන් තියෙන කොටයි බැද්දාමයි අතරේ වෙනසක් තියෙනව නේද? මොකද්ද වෙනස? රසයි. රසයේ වෙනසක් තියෙනවනේ. කට්ටිය බෙදලා කන්න ආසයි. සමහරව අමුයෙන් කන්න ආසයි. දැන් මේ කජු වලක් තියෙනවා මේ හතරම, ගින්දරෙත් තියෙනවා මේ හතරම. හැබැයි මේක ගින්දර දාලා රත් කරාම යම්කිසි වෙනසක් වුණා. දෙවි කෙනෙක් මැව්වද? දෙවි කෙනෙක් මැව්වේ නැහැ. හොඳටම ෂුවර් නේද මැව්වේ නැහැ කියලා. එතකොට මෙන්න මේකේ අලුතෙන් එකක් ආවා රස. ඊට පස්සේ මම මෙතන ලියනවා බෙහෙත් පෙති ටිකක් අඳින්න. මෙතන මිනිස්සෙක් ඒක බොනෝ අසනීපයක් හැදිච්ච වෙලාවට බෙහෙත් බොන්න එපා නේ. මිනිස්සෙක් බෙහෙත් බොනෝ. මෙයාගේ ඔළුව එකක්මක් තිබුණ කියලා හිතමු බෙහෙත් බිව්වන් පස්සේ ඒක හොඳ වෙනවා. දැන් හොඳ කරේ බෙහෙත් දීපු දොස්තරද? එහෙම නැත්නම් යම්කිසි දෙවි කෙනෙක්ද? එහෙම නැත්නම් මේ දෙක අතරේ දැන් මේ මිනිහාගේ තියෙනනේ මේ හතර, මේකෙත් තියෙන මේ හතර. මේකෙත් තියෙන මේ තද ගතිය ඔක්කොම ටික මේ හතර. මේ දෙන්නගේ අතර එකතු වීමකින් යම්කිසි අලුත් දෙයක් හැදුනද? දොස්තරද හොඳ කරේ? දොස්තරට මැජික් කරන්න බෑ. දෙවියද හොඳ කරේ? එහෙම මවල එහෙම කරන්න බෑ. එතකොට මේ දෙක අතරේ යම්කිසි මිශ්‍රණයකින් යම්කිසි තව දෙයක් එකතු වුණා. මොකක්ද ඒ පුතේ? ගුණය කියලා එකක් ආවනේ. යම්කිසි ගුණයක් එක හැදුනා. අලුත් එකක්. ඔන්න ගුණයක් ආවා. හරි. ඔන්න බුදුහාමුදුරුවෝ දැන් මම ඕගොල්ලන්ට කියන්නේ ඕගොල්ලෝ මේවා අහලා තියෙනවා. මෙතන ලිව්වට ඕගොල්ලෝ හොඳට අහලා තියෙන කතාව මම මේ ලිව්වේ. බුදුහාමුදුරුවෝ මේ ලෝකේ කඩාගෙන ගිහිල්ලා අන්තිමට ඉතුරු වෙන එක අන්තිමට ඉතුරු වෙන කඩන්න බැරිව අන්තිමට ඉතුරු වෙන ශක්තියක් බලයක් විදිහට මෙන්න මේ අට විස්තර කරනවා. මෙතනින් එහාට මේ ලෝකේ කඩන්න බෑ. දැන් ඕගොල්ලෝ අහලා තියෙනවා මම දැන් කියන්න ලස්සනට. ඕගොල්ලෝ අහලා තියෙනවා පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියලා එකක් අහලා තියෙනවනේ. අන්න ඒ අට හැදෙන්නේ මෙන්න මේ වගේ කරුණු කාරණාව. රස්නේ තදයි පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. සුද්ධාෂ්ටකයක් කියලා කියන්නේ. මේව සාමාන්‍ය ඔයගොල්ලෝ කියන්නේ හැබැයි මතක තියාගෙන ඉන්න. කවුරු හරි සුද්ධාෂ්ටකය ඇහුවොත් එහම ආයේ ඊට පස්සේ වර්ධින්න විදිහක් නැහැ. මේක තමයි සුද්ධාෂ්ටකය. මේ ටික පුතේ එකින් එක වෙන වෙනම කඩන්න බෑ. මේ අටම තියෙන්නේ එකට. මේ ලෝකේ පරමාණු, නියුට්‍රෝන, ප්‍රෝටෝන මොනවා කඩාගෙන ගියත් බුදුරජාණන් වහන්සේ කියනවා මේ අට වෙන් කරන්න බෑ. මේ අට එකටම පවතිනවා. දැන් ඕගොල්ලෝ හිතනවා මේ අට අංශුවක් කියලා. මේ අට අංශුවක් නෙමෙයි. මේ අට අංශුවක් කියලා ගත්ත තැන මේ ධර්මයේ තේරෙන්නේ. මේක අංශුවක් නෙමෙයි. මේක ඉන්න මේ වගේ දෙයක්. මෙහෙම හිතන්න මම මෙතන කොලයක් ගන්නවා. හාෆ් ෂීට් කොලයක්. හාෆ් ෂීට් කොලයක් අරගෙන මම යටට තියෙනවා කාන්දම් කෑල්ලක්. උඩට දානවා යකඩ කුඩු ටිකක්. මම මෙහෙම කාන්දම් කෑල්ල යටින් ඇදගෙන යනවා. යටින් කාන්දම් කෑල්ල ඇදගෙන යද්දී කාන්දම් කෑල්ල නිසාද යකඩ කුඩු ටික එන්නේ? යකඩ කුඩු ටික නිසාද? එහෙම නැත්නම් මේ දෙක අතර තියෙන බලයක් නිසාද? බලයක් නිසානේ. බලය අංශුවක්ද? බලය කියන්නේ ශක්තියක්, බලවේගයක්. අන්න ඒ වගේ තමයි මේක ගන්න ඕනේ. මේක ඔයගොල්ලෝ පස්සේ තේරෙයි තා ටිකක් කියලා කියන්නේ ඇයි එච්චර ධර්මෝට මේක කිව්වේ. මේක එහෙම බලයක්, බලවේගයක්, ශක්තියක්, අංශුවක් කියලා මේක ගන්න එපා ධර්මයේ තේරෙන්නේ. හරිනේ? එතකොට ඊට පස්සේ අපි යනවා දැන් තව එකකට. මම මෙතන අඳිනවා සමා වෙන්න ඕනේ ඒ මහත්තුරුන්ට මොන හරි ප්‍රශ්නයක් වෙනවා නම් හැමෝම දන්න නිසා
මම මෙතන අඳිනවා මෙන්න මෙහෙම කෙනෙක්. මෙහෙම කෙනෙක් අඳිනවා. කවුද? මහින්ද රාජපක්ෂ මහත්තයා. නේ? ඊට පස්සේ මම මෙන්න මෙතන අඳිනවා මෙහෙම කෙනෙක්. කවුද මේ? ඒ දෙන්න හොඳට ආවා. රන් වික්‍රමසිංහ මහත්තයා. මේ දෙන්න 1000ක් සෙනග මෙත්ත ගෙනල්ලා ඉන්දුවතින් එහෙම. ඒ 1000ම මේගොල්ලෝ අඳුර ගන්නව නේද? ඒ 1000ම ලංකාවේ ඉන්න කවුද 1000 ගෙනල්ලා තිබ්බොත් 1000ම අඳුර ගන්නවා. මේ මහින්ද රාජපක්ෂ මහත්තයා මේ රන් වික්‍රමසිංහ මහත්තයා කියලා. හරිනේ? ඒ අඳුර ගන්න පුතේ හිතෙන්. හිතෙන් කරන්නේ අරමුණ ගන්න එක විතරයි. හිතෙන් අඳුර ගන්න. අඳුරගත්තට හිතේ හැමෝගෙම ආපු රහ සමානද? හැමෝගෙම මූණු සතුට නැද්ද? මහින්ද රාජපක්ෂ මහත්තයා කියලා කියනකොට හැමෝගෙම මූණු මේ සතුටෙන් පිනායි පිලී යනවද? නෑනේ. සමහර කට්ටියට හරි සතුටුයි. සමහර කට්ටියට හරි දුකයි. හරිනේ? ඒ කියන්නේ හිතින් අඳුරගත්තට හිතත් එක්කම කියනකොටම පහළ වෙන අදහස් වෙනස් වෙනවා පොඩ්ඩක්. මෙයා දකිද්දී එනවා කට්ටියකට අදහසක්. අම්මේ මෙයා. එතකොට අනිත් කට්ටියට එනවා අදහසක් අම්මේ මෙයා. මෙයා දකිද්දී ඒත් එහෙම නේද? සමහර කට්ටියට එනවා අදහසක් අම්මේ මෙයා තමයි කියලා එකක් එනවා. සමහර කට්ටියට එනවා අදහසක් බුදු අම්මෝ මෙයා තමයි කියලා එකක් එනවා. මේ දෙන්නටම එහෙමයි. එතකොට මේ දෙන්න අඳුරගත්තට හිතට ආපු රහ හැමෝගෙම සමානද? නෑනේ. එහෙනම් මේ ලෝකේ තව දෙයක් තියෙන්න ඕනනේ. අන්න ඒ දේ තමයි හිතින් මේගොල්ලෝ අඳුරගන්න අරමුණ සිද්ධ කරාට තව දෙයක් තියෙනවා මේ ලෝකේ. තියෙන දෙයක්. ඒක තියෙනවනේ හැමෝටම ආවනේ. නෑයි කියන්න බෑ. ඒක නිසා ඒකට කියනවා පුතේ අපි සිතුවිලි කියලා. ඔන්න අපි දැන් මේ ලෝකේ තියෙන දේවල් සෙට් එක හොයාගෙන ඉවරයි. මේ ලෝකේ අපි ඇත කියලා බුදුරජාණන් වහන්සේ කියපු දේවල් වලින් තියෙන ටික අපි හොයාගෙන ඉවරයි. මම ඕගොල්ලන්ට වැඩි විස්තර මෙතනදී කියන්න යන්නේ නැහැ. ඕගොල්ලන්ට මේක හොඳට පස්සේ කාලෙක ධර්ම රහ තිබුණොත් අපට වගේ අමාරුවක් තිබුණොත් පීනගෙන හරි යන්න ඕනේ. අද මරුණත් අපි යනවා. ඒ ධර්ම රහ තිබුණොත් ඕගොල්ලන්ට පස්සේ කාලෙක ඉගෙන ගත හැකි. ඒක නිසා මම මෙන්න මේ ටික දැන් ධර්මයේ එන විදිහට ටට්ටක් ගාලා විස්තර කරන්න. මේ ටිකට තමයි පුතේ කියන්නේ චිත්ත චෛතසික රූප කියලා. හරිනේ? මේකට කියනවා මෙන්න මේ අට එනවා රූප කියලා කොටසකට. මේ සිතට කියනවා චිත්ත කියලා. හරිනේ? මේ ටිකට කියනවා චෛතසික කියලා. මේවා විස්තර කරන ධර්මයේ මේ ටික වැඩි අහගෙන හිටියේ නැත්නම් කමක් නැහැ. මේ ටික විස්තර කරනවා ධර්මයේ මෙතන 1යි මේවා 89කට. මේක විස්තර කරනවා ධර්මයේ 28කට. මං කිව්වේ කීයද? 8යි. මේක විස්තර කරනවා ධර්මයේ 52කට. හරිද? ඔක්කොම 81යි. පරමාර්ථ ධර්මය 81ක් කියලා විස්තර කරනවා. මේ ලෝකයේ ඇත්තටම තියෙන ධර්ම කොටස, මේ ලෝකයේ ඇත්තටම තියෙන බලවේග කොටස, මේ ලෝකයේ ඇත්තටම තියෙන ශක්තියින් කොටස තමයි මේ ටික. මෙතනින් එහාට මේ ලෝකයේ කිසිම කෙනෙකුට අලුත් දෙයක් පෙන්වන්න බෑ. බුදුරජාණන් වහන්සේ මේ විස්තර කරේ. දැන් මම ඕගොල්ලන්ට මෙතන 8යිනේ කිව්වේ. දැන් මේක ගන්නකො. මේකට තට්ටුවක් දැම්මහම ඒකට තට්ටුවක් දැම්මහම මේ සුද්දාෂ්ටක වැදීමේදී එන අලුත් එකක් ඒක. හරිනේ? ඒ වගේ තියෙනවා 28ක්. මම මෙතන විස්තර කරන්න යන්නේ නැහැ. ඒක ඕගොල්ලෝ හොයාගන්න ඕනේ. දැනට මේ ඇති ඕගොල්ලොන්ට. හරිනේ? 9 වෙනි එක තමයි තට්ටු කරනකොට එකක් ආවා. මැව්වේ නැහැ. කවුරුත් මැජික් එකක් කරේ නැහැ. හරිනේ? ඒ වගේ තව තියෙනවා එතකොට 20ක්. ඔයගොල්ලෝ ඉගෙන ගන්නව නා. එතකොට සිත් මෙතන එකක් කියලා කියන්නේ මේ සිත් විස්තර කරනවා ශක්තියින්ගේ වශයෙන්. ඕගොල්ලෝ කඩේකට ගිහලා බඩු ගන්නකොට ඕගොල්ලෝ දැනගන්න කඩවල මේ බඩු වල මිල කොච්චරද? අපේ අතේ තියෙන ගාණ කොච්චරද? මේක වියදම් කරන්නේ කොහොමද? එහෙම කියලා දැනගන්න ඕනනේ. මෙන්න මේක බෙදනවා ඒක නිසා 89කට. ඊට පස්සේ දැනට ඒක අදාළ නැහැ. එතකොට චිත්ත චෛතසික රූප කියලා කොටස් 3ක් තියෙනවා. මෙතන බුදුහාඳුරෝ තව එකක් තියෙනවා කියලා නිවනක්. ඒක මේ ලෝකෙන් එහා තියෙනවා. නිබ්බාන. චිත්ත චෛතසික රූප නිබ්බාන. ඔන්න චිත්ත චෛතසික රූප නිබ්බාන කියලා ඕගොල්ලෝ ඔච්චර දරුණුවට බැරෑරුම් විදියට අහපු කතාව තමයි පුතේ මේ දැන් විස්තර කරලා තියෙන්නේ. දැන් මේ ටික තමයි දැන් අපි මෙතන විස්තර කරලා මෙතන දැන් අපිට කෙනෙක් පුද්ගලයෙක් හම්බ වෙන්නේ නැහනේ. මොන දැන් අපිට කෙනෙක් පුද්ගලයෙක් හම්බුන්නේ නැහැ. ඕගොල්ලෝ කියන මෙතන කොයිද කෙනෙක් පුද්ගලයෙක් හම්බෙන්නේ නැත්තේ මේ ඉන්නේ තාම මෙච්චර ඉන්නවා කියලා දැන් ඕගොල්ලෝ හිතේ අදහසක් තියෙනවා. මේවා ශක්තියන්ගේ විදියට ගත්තාම මේ එකක්. දැන් ඕගොල්ලන්ට ආවර්තිතාවගේ හයිඩ්‍රජන් උගන්වද්දී ඔක්සිජන් ගැන තියෙන ගුණයයි හයිඩ්‍රජන් ගැන තියෙන ගුණයයි එකයිද? වෙනස්නේ. මේවා කොයි වෙලාවකවත් එකක් වෙන්නේ නැහැ. මෙන්න මෙහෙමයි. දැන් අපි බලනවා සරඹ සංදර්ශනයක් තියෙන වෙලාවක මෙහෙම පිට්ටනියක් තියෙනවා. මේකේ ඉන්නවා
මෙතනින් යනවා මිනිස්සෙක්. මේකේ තියෙන්නේ දැන් මේකේ තියෙන දේවල් ටික කියලා ගත්තාම මේ 89 නේද? 81 නේද? මෙතන තියෙන 81 තමයි මෙන්න මේ මිනිස්සෙක් ඉන්නවා. අන්න ඒ මිනිස්සයා දැන් මේකේ එහාට මෙහාට යනවා. ඕගොල්ලෝ උඩ ඉඳන් බලද්දි දැන් ඕගොල්ලන්ට පේනවා මිනිස්සෙක් එහාට මෙහාට යනවා කියලා. හරිනේ? උඩ ඉඳන් ඕගොල්ලෝ බලනවා. මෙතන තියෙන 81කින් තමයි මිනිස්සු හැදිලා මිනිස්සුම කියලා කියමු. මිනිස්සු 81 දෙනෙක් හැදිලා ඉන්නෝ මේක ඇතුලේ. මිනිස්සු 81 දෙනා තමයි මේ එහාට මෙහාට යන්නේ. ඕගොල්ලෝ උඩ ඉඳන් බලද්දි එක්කෙනෙක් විදිහට පේනවා. හැබැයි කවදාවත් මේ මිනිස්සු 81 දෙනා එක්කෙනෙක් වෙනවද? කවදාවත් එක්කෙනෙක් වෙන්නේ නැහැ. හරිනේ? ඒ වගේ තමයි මෙන්න මේ ධර්ම මේ ටික කොයි වෙලාවකවත් එක්කෙනෙක් වෙන්නේ නැහැ. ඒ අදාළ කාර්ය ඒ කට්ටිය කරන විතරයි. අපි හිතමු මලක් ගහක එල්ලලා තියෙනවා. මල ගහේ එල්ලලා තියෙන ප්‍රමාණය නැති වෙච්ච ගමන් ගහට අදාළ කාරණාවක්ද බිමට දාන එක? ගහට අදාළ කාරණාව තියෙන එල්ලගෙන ඉන්න එක විතරයි. ගහට අදාළ කාරණාවක් නෙමෙයි ඒක බිමට දාන එක. ඒ බිමට අදාළ කාරණාව තමයි ඒක බිමට ඇදලා ගන්න එක. හරිනේ? ඒක ගහේ කාරණාවක් නෙමෙයි. ඒ වගේම මේ ශක්තියින් වෙන වෙනම තමයි ක්‍රියාත්මක වෙන්නේ. මේවා එකක් වෙන්නේ නැහැ කොයි වෙලාවකවත්. හරි. තාමත් ඕගොල්ලෝ හිතාගෙන ඉන්නවා මෙච්චර විස්තර කරලා තාමත් මම කියලා කෙනෙක් ඉන්නවද කියලා. ඔන්න දැන් අපි මේ ප්‍රශ්න ටික ඔක්කොටම එන්න හදන්නේ. දැන් ඔන්න විස්තරය කරලා ඉවරයි. විස්තර කරා. දැන් අපි බලමු මම කියලා කෙනෙක් නැහැ කියන්නේ ඇත්තක්ද කියලා. ප්‍රශ්නට උත්තරේ බලමු. හරිනේ? ඔන්න දැන් එහෙනම් විස්තරේ ඉවරයි. උදාහරණයක් ගමු. මම මෙතන අඳින පුතේ පොන්චි ඇටයක් අඳිනවා. මොකද්ද? පොන්චි ඇටයක්. මේක අපි පැල කරනවා. දවස් 3-4කින් මොකෝ වෙන්නේ? ගිරියක් දානනේ. සතියකින් කොළ දෙකක් දානවා. මාසෙකින් දෙකකින් ලොකු බොන්චි වැලක් තියෙනවා. දැන් මේ අහන ප්‍රශ්න ටිකට උත්තර දෙන්න හරිම සරලයි. මේ බොන්චි වැලේ මේ බොන්චි ඇටේ තියෙනවද? කියන්න බලන්න. නැහැ. අංශුවක්වත් තියෙනවද? අංශුවක්වත් නැත. මේ ආපු ගිරිය තියෙනවද? නැහැ. මේ ආපු කොළ දෙක තියෙනවද? නැහැ. අංශුවක්වත්. එහෙනම් මට කියන්න පොඩි කාලේ ඉඳපු ඕගොල්ලන්ගේ මොනවද දැන් තියෙන්නේ? මොකද්ද තියෙන්නේ? මුකුත් නැහැ. එහෙනම් කො මම කොතනද ඉන්නේ? එහෙනම් මම කියලා කෙනෙක් ඉන්නවද? එතකොට මම කියලා කෙනෙක් නැත. හරිනේ? තියෙන්නේ මේ වෙලාවේ හටගත්තා නාම රූප කියන චිත්ත චෛසික නාම රූප කියන ධර්ම. ඒ වෙලාවේ පැවතුණා. ඒ වෙලාවේදී එතරම් නිරුද්ධ වුණා. හරිනේ? ඊට පස්සේ ආයේ එකක් හටගත්තා. ආයේ පැවතුණා. ආයේ නිරුද්ධ වුණා. ආයේ තව එකක් හටගත්තා. ආයේ පැවතුණා. ආයේ නිරුද්ධ වුණා. මම මේ කොච්චර කිව්වත් තා ටිකක් කළා යනකොට ඕගොල්ලන්ට හිතෙනවා පොඩි කාලේ තිබිච්ච හිත තියෙනවා කියලා. එහෙමයක් හිතෙන්න පුළුවන් නේ. තා ටිකක් කළා යනකොට විනාඩි 5ක් විතර යනකොට ඔය තුස්නින් භූත වෙලා හිටියට විනාඩි 5ක් විතර යනකොට හිතෙනවා ඒ කිව්වට මේ හිත තියෙන්නේ. හරිනේ? හිත තියෙන්නේ කියලා හිතනවා. පුතේ මේ බොන්චි වල එනෝ නේද බොන්චි කරල්? මේ කරල් වල තියෙනව නේද බොන්චි ඇට? මේ ඇටේද මේ? හිත තියනවද එහෙනම්? හිතත් මෙතනදී ඇති වෙලා මෙතනදී පැවතිලා මෙතනදී නිරුද්ධ වෙනවා. ඒ කියන්නේ උපදිනවත් එක්කම ඒ මොහොතේ ඒ හිත ඇති වෙලා පැවතිලා නිරුද්ධ වෙනවා. කෝටි ලක්ෂයක් සිත් තප්පරයකට පහළ වෙන නිසා අපට මේ වේගය තේරෙන්නේ නැහැ. දැන් හිතන්න ටීවී එකක් තියෙනවා. ටීවී එකක් තියෙනවා. මේ ටීවී එකේ මිනිස්සෙක් ඉන්න මේ පැත්තේ. මේ පැත්තට යන මිනිස්සෙක් ඉන්න මේකේ. මේ මිනිස්සයා මේ පැත්තට දැන් ටික වෙලාවකින් යනවා. මේ මිනිස්සයා මෙතෙන්ට ගිහිල්ලා ටික වෙලාවකින්. කවුරු හරි ගියාද මෙතන ඉඳන් මෙතෙන්ට? මෙතන තියෙන ලයිට් ටික මෙතනපත් වෙලා මෙතනද නිවුණා නේද? ආයි මෙතන තියෙන ලයිට් ටික මෙතනදීපත් වෙලා මෙතනද නිවුණා. ආයි මෙතන තියෙන ලයිට් ටික මෙතනදීපත් වෙලා මෙතනද නිවුණා. ඔහොම මේ ලයිට් ටික මෙතෙන්ට අරන් යනවද? නෑ.
ඒ නාම රූප මෙතන කියන ඒ සියලු සිත් සහ චෛතසික සහ රූප සියල්ලම මෙතනදී ඇති වෙලා මෙතනදී පැවතිලා මෙතනදී නිරුද්ධ වෙනවා. ඕගොල්ලන්ට බෑ අඩු ගානේ ඕගොල්ලන්ට තියා කිසි කෙනෙකුට බෑ සක්වල ඉන්න. මෙතන ඉඳන් අත මෙතෙන්ටවත් ගේන්න. මේ අත මෙතනදී උපද්දවන ගතිය සම්පූර්ණයෙන් නිරුද්ධ කළා තමයි අලුත් අතක් අලුත් රූපයක් මෙතනදී හදන්නේ. හරි. ওই ධර්මයේ දන්නේ නැති තාක් අපි මිත්‍යා දිට්ඨියේ සම්මා දිට්ඨියට එන්න නම් ওই ධර්මයේ දැනගන්න ඕනේ. හරිද? දැන් ඒ ටික පැහැදිලි ඉන්නේ අපි දැන් ප්‍රශ්න එකින් එක යනවා. එහෙම ගත්තාම මම කියලා කෙනෙක් නැහැ කියන කතාව මෙතනදී දුක් විඳින කෙනෙක් නැහැ. ඒ වෙලේ හට ගන්න රූප ඒ වෙලේ නිරුද්ධ වෙනව විතරයි. මම කියලා කෙනෙක් නැත. හරිනේ? එතකොට 이르දි ප්‍රාතිහාර්ය පාන්න පුළුවන්ද? එතකොට නිකන් හිතන්න ඕගොල්ලෝ දන්නේ නැතුව මෙතනින් දැන් අතෙන්ට යද්දී ඕගොල්ලෝ මවාගෙනනේ. දන්නේ නැහනේ. අපි දන්නේ නැහනේ මේ අපි හිතාගෙන ඉන්නේ අපි මෙතෙන්ද අතෙන්ට යනවා කියලා. හැබැයි අතන තියෙන අවකාශ ධාතුවේ තියෙන සුද්දාෂ්ටක වලින් අපි හිතමු එළියට යනවා කියලා කවුරු හරි. එතන අවකාශ ධාතුවේ මේ සුද්දාෂ්ටක තියෙනවා. මේ අට තියෙනවා. ඒ අවකාශ ධාතුවේ තියෙන සුද්දාෂ්ටක බලයක් නිසා මේ හිතේ තියෙන බලයෙන් මේ බලය මේ ශක්තියින් එකට එකතු වෙන්නේ. ඒ හිතේ තියෙන බලයෙන් තමයි අර ටික ඔක්කොම ගන්නෙ ගොනු කරගන්නේ. එතකොට තේරෙනවා මම අතන. එතකොට ඕගොල්ලෝ විසින්ම නේද ඕගොල්ලොන්ව මවා ගන්නෙ. ඕගොල්ලෝ විසින් මවනකොට මේ සුද්දාෂ්ටක කොච්චර හදනව ඇද්ද? සිත් කොච්චර පහළ වෙනව ඇද්ද? සිත් කෝටියක් ඇතිද? කෝටි ලක්ෂයක් ඇති වෙයිද? තප්පරයකට. සිත ගැන දන්නේ නැහැ ඒකයි. රූප ගැන දන්නේ නැති නිසා අපි හිතනවා එහෙම එකක් නෑ මම කියලා තමයි මේ ඉන්නේ කියලා එකක්. ඒක දැනගත්තු ගමන් පුතේ මේ ඔක්කොම විස්තර ටික ලිහිලා පෙරලිලා ඔක්කොම කුඩු පට්ටම් වෙලා යනවා. බුදුරජාණන් වහන්සේගේ චතුරාර්ය සත්‍ය දැනගන්නපු ගමන් මේ සියල්ල ඉවරයි. එතකොට කෝටි ලක්ෂයක් සිත් පහළ වෙනවා කියන එක මදිනේ. කෝටි ලක්ෂයක් කියලා තියෙන්නේ මදි සිත් පහළ වෙන ප්‍රමාණය. ඒක කියන්න පුළුවන් ලොකුම ගාන කියපු කතාවක් වගේ නිකන්. බුදුදහමේ වෙනස තියෙන්නේ මවපු කෙනෙක් නැහැ කියලා අතන අපි විස්තර කරන්නේ. එහෙනම් ඕගොල්ලෝ නැගිටලා යන්නේ මෙතේ ඉඳන් අතෙන්ට නැගිටලා යන්නේ ලබනාත්මයක් තියනවද කියලා තා ප්‍රශ්නයක් තිබුණා. ලබනාත්මයක් තියනවද? ඕගොල්ලෝ එතකොට මෙතේ ඉඳන් අතෙන්ට නැගිටලා යන්නේ යම්කිසි තණ්හාවක් නිසා. ඒ කියන්නේ කන්න යනවා, බොන්න යනවා, නාන්න යනවා, අපි සෙල්ලම් කරන්න යනවා, අපි පාටි දාන්න යනවා, අපි ට්‍රිප් යනවා. ඒ සියලුම දේවල් වලට ප්‍රධානම කාරණාව තමයි කොටස් හතරක් තියෙන පුතේ. මම මේක කොටසක් ගැන කතා කරන්නේ. තණ්හාව නිසා. තණ්හාව නිසා එතකොට ඕගොල්ලෝ මෙතනින් අතෙන්ට යද්දී අතන අලුත් රූප උපද්දවනවා. අලුත් රූප උපද්දවන්න ප්‍රධානම කාරණාව තමයි තණ්හාව. අපි දැන් මෙහෙම හිතන්න. අපේ අම්මා හරි අපේ තාත්තා හරි මැරෙනවා. ඒ මැරෙන වෙලාවට ඒගොල්ලෝ තණ්හාව අයින් කළාද තියෙන්නේ? ළමයින්ට තියෙන තණ්හාව අයින් කළා, ගේදර වලට තියෙන තණ්හාව අයින් කළා, තමන් හම්බ කරගත්තු දේවල් වලට තියෙන තණ්හාව අයින් කළා තියෙන්නේ. ඒ අයින් කළා නැත්තම් අනිවාර්යෙන් ආයේ තණ්හාවේ ප්‍රමාණයේ හැටට ආයේ රූප උපද්දවන්න ඕනෙම නේද? කොහේ හරි තැනක. කොහේ හරි කොතනක හරි මොන ආත්මික හරි මොන කොහේ හරි මේ ලෝකේ කොහේ හරි තැනක අර තණ්හාවේ බලයට තණ්හාව නිරුද්ධ නොකරපු නිසා ආය අලුතෙන් රූප අනිවාර්යෙන් උපද්දවනවා. අලුතෙන් රූප ආය උපද්දවනවා. අපි හිතන්නේ මම කියලා කෙනෙක් ආයෙ ගිහිල්ලා උපද්දවනවා කියලා. ලොකු එකක් මේ මම කියලා. එහෙම නැහැ. අපි අම්මගේ බඩට එද්දි මේ වගේ හිටියද? එහෙම නැහැ. මේ තණ්හාවේ බලයට ආයෙ පටන් ගන්නවා තව අලුත් රූපයක් උපද්දවන්න. උපද්දවනවමයි තණ්හාව නිරුද්ධ කරනකම්. මේ සියලු ආගම් කතා කරන්නේ පව් සම්පූර්ණ නැති කරගන්න විදිය. එතකොට මේ බුදුදහමේ මෙච්චර ලස්සනට ඉතාම පැහැදිලිව කියලා දෙනවා. පව් සියලුම නැති කරගන්න විදිය. හරිද? එතකොට මෙන්න මේ තණ්හාව නිසා අපිට අනිවාර්යයෙන්ම ලබනාත්මයක් තියෙනවා. හරිනේ? එහෙනම් ලබනාත්මයක් තියෙනවද? තියෙන්න ඕනේද? තියෙන්න ඕනේ.
ලබන ආත්මයක් තියෙන්න ඕනේ. හරිද? නාම රූප කියන්නේ මේ ටිකට. කර්මඵල තියනවාද? කර්ම ශක්තිය. මේ බොන්චයටේ නැති වුණාම බොන්චයටේ නැති වෙනකොට තව එකක් උපද්දවන්න ශක්තියක් හේතුවක් වෙලා නේද මේක නැති වුනේ? ඒක ආත්මයක් නෙමෙයි. ඒක ආත්මයක් නෙමෙයි. මේ බොන්චයටේ තව එකක් ආත්මයක් නම් මේකම උපද්දවන්න එපේ. මෙතන පුතේ ද්වේෂය කියලා අපි ගත්තොත් දැන් මෙන්න මේ කෑල්ල එනවා 52 මේ 52 තියෙනවා ද්වේෂය කියලා එකක්. හොඳේ? මේ 52 තියෙනවා එකක් තියෙනවා ද්වේෂය කියලා එකක්. මේක අපි ද්වේෂය කියලා ගත්තොත් මේ ද්වේෂයේ හැටි තමයි මෙතන බොන්චියටේ පැල කරාම බොන්චියට කීයක් ආවද? ගණන් කරන්න පුළුවන්ද? බොන්චි ගහේ බොන්චියට කීයක් එනවද? කරල් කීයක් එනවද? ගණන් කරන්න බෑ. අපි ද්වේෂය නම් අපේ පැල කරන්නේ අපේ හිත තුල පැල කරන්නේ ද්වේෂය නම් අපි ප්‍රාණඝාත අකුසලයක් කරන එක අපි පැල කරා නම් බැරි වෙලාවත් බොහොම තද විදිහට අපිට එන්නේ ඒවමයි. බොන්චි පැල කරොත් බොන්චි තමයි හම්බෙන්නේ. අපි දන් දුන්න නම් අපි සිල් රැක්කනම් අපි යම්කිසි හොඳ වැඩ මොන හරි කරා නම් අපට හම්බෙන්නේ ඒවමයි. ඒක තමයි කර්ම ශක්තිය. අනිවාර්යෙන් ශක්තියක් හේතු. මේ නිරුද්ධ වෙනකොට තව ශක්තියක් හේතු වෙනවා. ආත්මයක් නෙමෙයි භවයක් නෙමෙයි. මෙන්න මේවායේ කොටස් ද්වේෂය හේතු වෙනවා ද්වේෂය උපද්දවන්න. කෙනෙක් පුද්ගලයෙක් නෙමෙයි. ලෝභය හේතු වෙනවා ලෝභය උපද්දවන්න. තේරුණානේ? එතකොට මෙන්න මේවා තමයි පැලවෙන්නේ. මේවායේ ක්‍රියාකාරීත්වයක් තමයි සිද්ධ වෙන්නේ. ඒකයි කිව්වේ මේ ක්‍රියාවක් ඇත කරන්නෙක් නැත කියලා. දුකක්ම ඇත දුක විඳින කෙනෙක් නැත කියලා කිව්වේ. එතකොට දුකයි කියලා බුදුහාමුදුරුවෝ හැම වෙලෙම කියන්නේ මේ නෙගටිව් එකක් නෙමෙයි. මෙන්න බුදුහාමුදුරුවෝ දුකයි කියන්නේ නෙගටිව් කියලාද හිතාගෙන හිටියේ කට්ටිය. ඒ කියන්නේ මේ ලෝකෙ ඔක්කොම හිතාගෙන ඉන්නේ බුදුහාමුදුරුවෝ දුකයි කියලා කියන්නේ අනේ මේ ඔළුවක කියනවා බඩක කියනවා මට ස්පිරිතාලේ යන්න වෙනවා මම මැරෙනවා නේ ওই ටිකට බුදුහාමුදුරුවෝ දුකයි කියන්නේ කියලා හිතාගෙන ඉන්නේ. බුදුහාමුදුරුවෝ දුකයි කියලා කිව්වේ දුකක් ඇත. මෙන්න තියෙන දේවල් ටික මෙන්න මේකට බුදුරජාණන් වහන්සේ දුකයි කියලා කිව්වේ. චිත්තචෛතසික රූප වලට. අපි හිතන්නේ බුදුහාමුදුරුවෝ කිව්වේ ඔළුවක කියනවා බඩක කියනවා මේ ස්පිරිතාලේ යන්න වෙනවා ලෙඩ වෙනවා ඕකට කියලා. සම්මුති වශයෙන් ඒක හරි. හැබැයි ඇත්ත ධර්මය කතා කරද්දී පරමාර්ථ වශයෙන් ධර්මය කතා කරද්දී ඇත්ත ධර්මය කතා කරද්දී දුකයි කියලා බුදුරජාණන් වහන්සේ කිව්වේ මෙන්න මේ ටිකට. චිත්තචෛතසික රූප වලට දුකක් ඇත. හරිනේ එතකොට. ඊට පස්සේ එතකොට බුදුදහම දර්ශනයකුත් වෙනවා ආගමකුත් වෙනවා. එච්චර ලස්සනට විස්තරයක්. එච්චර ලස්සන විස්තරයක් කියලා තියෙනවා. ආගමක් කරන හැම වෙලෙම කියනවා මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා කරන ටික කියන්නේ කියලා. එතකොට මේ ලෝකේ වටිනම කෙනා කවුද කියලා හදනනම් මේ ලෝකේ වැඩියෙන්ම අපි වෙනුවෙන් මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා තියෙන කාටද? ඒ දෙවිවරු කෙනෙක් යම් කිසි බ්‍රහ්මයෙක් හරි කවුරු හරි බුදුරජාණන් වහන්සේ කෙනෙක් හරි ඒ ශාසනික පියවර ඇරියට පස්සේ මේ ලෝකේ කවුරු හරි මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා කියන ගුණ හතර තියෙන කට්ටිය 100% තියෙනවා මේ කට්ටිය. කවුද ඉන්නේ? තමන්ගේ අම්මයි තාත්තයි. ඒක තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ අම්මයි තාත්තයි මහා බ්‍රහ්මයා වගේ සලකන්න කියලා. ඒක තමන්ගේ දරුවට විතරයි වෙන දරුවෙකුට ඒක පහල කරන්න බෑ. ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒ තරම් ප්‍රමාණයකට මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා ටික ඔට්ටෝ එන එක තියෙන්නේ. ඒගොල්ලෝගේ දරුවෙකුට ඉපෙදිච්ච දවස් ඉඳගෙන බඩට ආපු දවස් ඉඳගෙන අම්මගේ ඒගොල්ලෝ හිතලා මේ මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා ටික ඒගොල්ලන්ට ඉබේ පහල වෙනවා. ඒගොල්ලන්ට ඒක වෙන දරුවෙකුට ඒක දෙන්න බෑ. ඒක නිසා අපි මේ ලෝකේ වැඩියෙන්ම වටින්නේ තමන්ගේ අම්මයි තාත්තයි. මේ ආගමික නායකයෝ අනිවාර්යෙන් ඔක කියලා ඇති අපි දන්නේ නැතුණාට. එතකොට අපේ ආගම හොඳමයි කියන්නේ කොහොමද? මේ වගේ විස්තරයක් කෙනෙක් පුද්ගලයෙක් නැතුව දැන් මෙතන තණ්හාව අයින් කරෝතින් එහෙම කවුරු හරි කෙනෙක් මේ තණ්හාව අයින් කරන් යන පාරනේ ඉන්නේ. හැමෝම පව් අයින් කරන් යන පාරේ ඉන්නේ. දැන් ඕගොල්ලෝ හිතන්නේ මෙහෙම. ඕගොල්ලෝ කාගේ හරි අතින් අල්ලනවා. ඕගොල්ලෝ හිතන රස්නේ කියලා අහුවෙන්නේ. එච්චර ප්‍රැක්ටිස් කළා. මේ රස්නයක් අහුනේ. රස්නේට එයිද ෆීලින් එකක්. දැන් මේ පුටුවක් අල්ලන උඩ රස්නයක් එනවා. ඕගොල්ලෝ කවුරු හරි අතකින් අල්ලගෙන ඉන්නකොට ඕගොල්ලෝට හරි සිහියට පිහිටියොත් හිත මේ රස්නයක් මේ තද ගතියක් මේක මේ පිම්බෙනවා මේක මේ හැකිලෙන ගතියක් තියෙන්නේ කියලා හිත පිහිටුවොත් ෆීලින් එකක් එයිද? එතකොට ඇත්තට අපි හිත තියලා ඇත්ත හරියටම දැනගත්ත දවසට ආයේ තණ්හාව උපදින්නේ නැහැ. තණ්හාව නිරුද්ධ කරා නම්
ආයෙ නැවත උපදින්න පුළුවන් දෙයක්. නැවත උප්පත්තියක් නැහැ. එහෙනම් නිවන කියලා එකක් තියෙනවා. කොහොමද නිවන කියලා පරමාර්ථ ධර්මයක් තියෙනවා. නිබ්බාන කියලා එකක් නැත්තේ නෑ. නිබ්බාන කියලා එකක් තියෙනවා කියලා තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. නිවනක් ඇත. එතකොට තණ්හාව සම්පූර්ණයෙන් නිරුද්ධ කරපු කෙනෙක්ට කොහොමද නැවතත් රූප උපද්දවන්නේ? තණ්හාව නිරුද්ධ කරන මගේ ගියෝතින් තණ්හාව නිරුද්ධ නොකරපු කෙනෙක්ට තමයි රූප උපද්දවන ශක්තියක් තියෙන්නේ. තණ්හාව නිරුද්ධ කරා නම් රූප ආයෙ උපද්දවන්න පුළුවන්ද? තණ්හාය නිරුද්ධ කරා නම් ආයෙ රූප උපද්දවන්න බෑ. නැවත ඉපදීමක් නැත. මේ ටිකත් ඇති ඕගොල්ලන්ට හරියට ප්‍රැක්ටිස් කරොත් අවුරුදු 7ක් යද්දි නිවන් දකින්න. බුදුහාමුදුරුවෝ සහති කරන යම් කිසි කෙනෙක් සතර සතිපට්ඨානෙන් ඉන්නවා නම් අවුරුදු 7ක් යද්දි අනාගාමී වෙනවා කියලා. එතකොට මේ ටික දන්නේ නැතුව ඕක කරන්න බෑ. ධර්මයේ ඉගෙන ගන්න වැඩ කරන අතරේ ධර්මයේ ඉගෙන ගන්න, ධර්මයේ ඉගෙනගෙන මේ විදිහට ප්‍රැක්ටිස් කරන්න ඕගොල්ලන්ටත් අනිවාර්යයෙන්ම නිවන් දකින්න පුළුවන්. හරිනේ. එතකොට කර්මවල තියෙනවා මොක කියලා කියන්නේ 이르දි ප්‍රාතිහාර්ය ඕගොල්ලෝ පානවා දැන් අතක් උස්සනවා කියලා කියන්නේ. එතකොට 이르දි ප්‍රාතිහාර්ය පානවා කියලා කියන්නේ මේ කැලේට ගිහිල්ලා භාවනා කරන සාන්නාසලා මේ අත තියෙනවා මං අත උස්සනවා කියලා වඩනවද? නැහැ. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා මේවා වඩන්නේ උන්වහන්සේලා ඒව වඩන්නේ උන්වහන්සේලා ඒව ගැන අවුරුදු ගාණක් උන්වහන්සේලා ඒකම ප්‍රැක්ටිස් කරාද? අපි දෝ වර්ණය ප්‍රැක්ටිස් කරා කියලා. එක උන්වහන්සේ කෙනෙක් වර්ණය කොහොමද කියලා හිත බලය හදනවා. හිතේ වර්ණ ශක්තියට හිතේ බලය හදනවා. උන්වහන්සේට පුළුවන් 100ක් වුණත් මවන්න. අපි එහෙම අපි ප්‍රැක්ටිස් කළා දීද? අපි අඩු ගානේ අපේ විදිහවත් අපි දන්නේ නැහැ. දැන් මෙතන ටීවී 100ක් තේලා ටීවී 100 පේන්නේ නැද්ද? 100 එකම එක්කෙනා 100 එකට පෙන්වන්න පුළුවන්. කවුරු හරි අරන් ගිහලා ටීවී එක ඇතුලේ ඔබ්බලද තියෙන්නේ? වර්ණ ධාතුවනේ. ඒතර වර්ණ ධාතුව නම් අපි නම් මේ හිතින් මෙතෙන් ඉඳන් මෙතෙන්ට යනකොට අපි මේ සියලුම දේවල් මවා ගන්නව නම් තමන්ගේ තණ්හාව විසින් වර්ණ ධාතුව ප්‍රැක්ටිස් කරන ස්වාමින් වහන්සේට බැරිද ලක්ෂයක් වුණාම මම මොන 100ද? ඒකයි වැඩේ. උන්වහන්සේට ශබ්දය ප්‍රැක්ටිස් කරා නම් උන්වහන්සේට පුළුවන් මේ ලෝකයේ තියෙන කොහේ තියෙන ශබ්දේ වුණත් අහන්න. අපේ ඥානලෝක හාමුදුරන්ගේ ධර්ම කතාව කියනවා වාහනේ යද්දි ඒ තාපසෙක් මං හිතන්නේ වාහනේ යද්දි පිඹුරෙක් යට වුණා අරමිනිය පසුතැවිතවි ඉන්නවා කියලා. ගියාට පස්සේ අර තාපසතුමා ගිහිල්ලා මෙහෙම ෂර්ට් එක උඩට ඇදලා පෙන්නනවලු. වාහනේ ටයර් පාර ඇඟේ. බොරු කියනද ඒ හාමුදුරලා? බොරු කියනවා කියලා නිකන් බොරුවක් තිය. බොරු කියන්නේ හිතන්නේවත් නැහැ. තේරුණාද? බුදුරජාණන් වහන්සේ කරපු කියන්නේ සාර අසංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරම් පුරනකොට නොකරපු එකම පව තමයි පුතේ බොරු කියන එක. අනිත් සියලුම පස්පව් කරා උන්වහන්සේ. නොකරපු එකම පව තමයි බොරු කියන එක. උන්වහන්සේ කවදාවත් බොරුවක් කිව්වේ නැහැ. එදා මෙදා තුර බුද්ධත්වයේ ලබනවා කියලා හිතාගත්තු දවස් ඉඳන් බොරුවක් කිව්වේ නැහැ. මේ බෙල්ල කපන්න තියෙද්දි රජතුමාගේ බිසවත් එක්ක එකට එකතු වෙලා රජතුමා කොහෙද ගියපු වෙලාවක එක ආත්ම භාවයකදී බෙල්ල කපන අනිවාර්ය රජතුමා දැනගත්ත ගමන් මේක ඇත්තයි කියලා දැනගත්ත ගමන් බෙල්ල කපන නේද කෙලින්ම. හැබැයි අරයා එහෙම බොරු කිව්වේ නැහැ. ඔව් මම එහෙම දෙයක් කරා කියලා කිව්වේ. හැබැයි රජතුමා බෙල්ල කැපුවේ නැහැ. ඒ බොරු නොකියන්න ඕනේ. අංක 1 බොරු නොකියන එක. එතකොට ආගම කියන එක අපි විස්තර කරා තාමනක් තියෙන්නේ. ඔක්කොම ශූන්‍යද? මේ ඔක්කොම ශූන්‍යද? ශූන්‍ය නම් මේ තියෙන්නේ කොහොමද? කවුරු හරි ශූන්‍යයි මේ ඔක්කොම ශූන්‍යයි මේ කියන කිසිම දෙයකින් වැඩක් නැහැ කියලා කිව්වොත් හරි වැඩකට නැති කතාවක් ඒක. එහෙම කරොත් විදර්ශනා භාවනාව වඩන්න බෑ. ඔක්කොම ශූන්‍යයි කිය ඉන්න තමයි තියෙන්නේ. සම්පූර්ණ වැරදි කතාවක්. ශූන්‍ය නැහැ. අර්ථ වශයෙන් ශූන්‍යයි. සමහරු පැහැදිලි කරද්දී ඔයගොල්ලන්ට හරියට කියනවා. ඒ කියන එකයි මේ කියන එකයි ඔයගොල්ලන්ට පැටලෙන නිසා තමයි මේ ප්‍රශ්නේ හරි ෂෝක් ප්‍රශ්නයක් වෙන්නේ. අර්ථ වශයෙන් ශූන්‍යයි. හැබැයි මේ ලෝකේ ශූන්‍ය නැහැ. හරිනේ? ඇහි පිල්ලමක් ගහනකොට හරි. අපේ ආගම හොඳයි කියන්නේ කොහොමද? මේ වගේ විස්තරයක් වෙන ආගමක කරලා තියෙනවා නම් කියන්නේ ඒ ආගමත් හොඳයි. දැන් මේ බුදුහාමුදුරන්ගේ ධර්මයක්ද කිව්වේ? නෑ. මේ ලෝකේ සිද්ධ වෙන දේ කිව්වේ. මේ ලෝකයේ තියෙන සත්‍ය සිදුවීම හරියටම හොයාගෙන අපට කිව්වා. හරිනේ? මේක බුදුහාමුදුරන්ගේ ධර්මයක් නෙමෙයි. එතකොට මේ ලෝකේ පවතින දේ විශ්වයේ කොහේ ගියත් මේක පවතිනවා. අන්නේ පවතින ධර්මයයි මේ එළියට දැම්මේ. ඊට පස්සේ 2500ක් පරණයි ධර්මයේ දැන් වෙනස් වෙලාද? මේ වෙනස් වෙලාද? කාටද මේක වෙනස් කරන්න පුළුවන්? එහෙම වෙනස් කරන්න පුළුවන් జగතෙක් නෑ බුදුවරයෙක් කියපු ධර්මයක්. නේ? එතකොට මේ දෙවියන්ව අදහන්නේ ඇයි? එතකොට අන්න හොඳ ප්‍රශ්නයක් පුතේ.
එතකොට මේ කොච්චර අපි මේ විස්තර කරත් කට්ටිය දෙවිවරු ඉන්නවා. දෙවිවරු ඉන්නවා. හැබැයි මේ කියන්නේ සර්ව බලධාරී කෙනෙක් මවපු කෙනෙක් කියන කතාවට. මවපු කෙනෙක් කියන කතාව අදහන්නේ මොකද කියලා දන්නවද? මෙන්න මෙතන තියෙනවා පුතේ මේ සිතිවිලි වල ප්‍රධාන කාරණාවක් තියෙනවා සද්ධාව කියලා එකක්. මෙන්න මේ සද්ධාව කියලා එකක්. මේ සිතිවිලි තියෙනවා බලවත්ම. ඒ කියන්නේ කුසලයක පිහිට වෙලා ඉන්නවනම් බලවත්ම වෙන ශක්තිය මේක. මේ සද්ධාව කියන එක හරියට දැනගත්ත පුතේ ධර්මයෙන් භාගයක් දැනගත්තා වගේ වෙනවා. සද්ධාව. මේ සද්ධාවේ හැටි තමයි මේ සද්ධාව කියලා කියන්නේ අරමුණ පිළිගන්න ගතියට. ඔන්නෝ දැන් ඔයගොල්ලන්ට අමාරුයි. එහෙම කිව්වම. යම් කිසි දෙයක් විශ්වාස කරන ගතියට මේ සද්ධාවේ හැටි තමයි සියලුම දේවල් ලබා ගැනීමේ හැකියාව. අරමුණක් විශ්වාස කරනවා නම් යම්කිසි අරමුණක් පැහැදෙනවා නම් යම්කිසි අරමුණක් විශ්වාස කරනවා නම් හිතේ පහළ වෙනවා නම් ඒ වගේ ශක්තියක් ඒ ශක්තියේ හැටි තමයි සියලුම දේවල් ලබා ගැනීමේදී අතක් වගේ ක්‍රියා කරන්න ගන්න මේ සද්ධාව. එතකොට ඒ කට්ටිය හිතනවා මේ කොහේ හරි ඉන්න දෙවි කෙනෙක් තමයි මට මේක දෙන්නේ කියලා. හැබැයි පුළුවන් නම් මේ ඒ දෙවි කෙනා ගැන මේ සද්ධාව නැති කරන්න බලන්න ඒ දේ හම්බ වෙනවද කියලා. එතකොට සද්ධාවයි පදනම. මේ සද්ධාව තියෙනවා නම් අපි බුදුරජාණන් වහන්සේ ගැන හැම කෙනාම හැම අරමුණේ පිහිටලා අරමුණ විශ්වාස කරන අරමුණ පිළිගන්න ගතිය තමයි සද්ධාව කියන්නේ. එතකොට යම්කිසි කෙනෙක් දෙවිවරු මේ ලෝකේ නැත්තේ නෑ. දෙවිවරු ඉන්නවා මේ ලෝකේ කට්ටිය හොඳට ඉන්නවා පන්සිල් රකින්නවා හොඳට වැඩ කරනවා කියලා දැනගත්ත ගමන් දෙවිවරු වටේ එකතු වෙලා උදව් කරන්න පටන් ගන්න. හැබැයි මේ ටික තියෙන්න ඕන ගුණාංග ටික. ගුණාංග ටික නැතුව එහෙම එන්නේ නැහැ. ඒක නිසා මෙන්න මේ ප්‍රධානම කාරණාව සද්ධාව තියෙනකන් මේ ලෝකේ ගස් ගල් මිනිස්සු අදහනනේ ඒ කාලේ ඉඳන්නේ. ගස් අදහනෝ ගල් අදහනෝ ඒ දේවල් තියෙනවා. හරිනේ? එතකොට ඔන්න දෙවියන් අදහනක එහෙම නවතින්නේ සද්ධාව. අරමුණේ කිල්ල පිළිමද පැහැදෙන්න ඕන අංක 1ට ඕන ආගමක අංක 1ට මේක තියෙන්න ඕන. මේක තියෙන නිසා සියලු දේවල් ලැබෙනවා. ඒගොල්ලෝ හිතනවා වෙන දෙයක්. හරිනේ? මේකට උත්තරේ හම්බුණා. මේ ලෝකෙ මැව්වේ නෑ. දුස්සීල ආවදරුවට දන් දිය යුතුද? ඒක ටිකක් වෙනම කතා කරන්න ඕන එක. ඔයගොල්ලෝ වෙලාව තියෙනවා නම් කියන්නේ ඒක කියන්න. අනන්තරීය පාප කර්මය කියන එක විස්තර කරන්න ඕනේ මං හිතන්නේ. ඊටාම් පොඩි කාලයක් ගන්න. දැන් මගේ පාඩම ඉවරයි. පාඩම ඉවරයි. මේවා පාඩමෙන් පිට යන ප්‍රශ්න. මෙතනින් පොඩ්ඩක් එහාට යන ප්‍රශ්න. හැබැයි පුදුම විදිහට අමාරුයි වැටෙන ප්‍රශ්න. මෙහෙම අනන්තරීය පාප කර්මය කියලා කියන්නේ පුතේ මේ ලෝකේ රහතන් වහන්සේ කෙනෙක් මැරුවත් අනන්තරීය පාප කර්මය සිද්ධ වෙනවා. මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා කියන ගුණ 4 තියෙන යම්කිසි ගුණවන්තම කෙනා තමයි අපට අම්මයි තාත්තයි මේ ලෝකේ ඉන්නේ. බුදුහාමුදුරුවෝ දාලා නැහැ අඩු ගානේ සෝවාන් කෙනෙක් මැරුණාවත් එහෙම වෙනවයි කියලා. අනන්තරීය පාප කර්මය. හැබැයි තමන්ගේ අම්මයි තාත්තයි මැරුවොතින් අනන්තරීය පාප කර්මයට වුණේ මොකද එහා පැත්තේ තියෙන වස්තුවේ ගුණය වැඩි නිසා. දැන් ඔයගොල්ලෝ ඔබ කොට විශ්වාස කරන්නේ නැහැ. මේකයි කතාව. මම අහන්නම් මෙන්න මේ ප්‍රශ්නයක්. ඉතාම වටින ප්‍රශ්නයක්. මෙතන ඉස්සරහා ඉන්න පුතෙක් කඩුවක් මුවත් තීතිය. හරිනේ? මෙතන ගෙයි පිටිපස්සේ අම්මා ඉන්නවා. දැන් හොරෙක් ඇවිල්ලා කියලා අම්මා කෑ ගහනවා. අම්මා කෑ ගහන පිටිපස්සේ ඉඳගෙන හොරෙක් ඇවිල්ලා කියලා කෑ ගහනවා. ඔය කෑ ගහනකොට මේ පුතා දුවගෙන එනවා. මෙතන තියෙනවා පිටුරු ගොඩක්. මේ පුතා දුවගෙන එනකොට කවුරුත් නැහැ. හරිනේ? කවුරුවත් නැහැ. පිටුරු ගොඩ හෙලවෙනවා. පිටුරු ගොඩ හෙලවෙනකොට පුතා හිතනවා ඉන්නේ හොරා. මරන්න ඕනේ මූව කියලා පුතා කඩුව අරගෙන හොරා මරන්න අනිනවා කඩුවෙන්. හරිනේ? කඩුවෙන් අනිනවා පිටුරු ගොඩට ඇතුළට. ඇහැලා බලනකොට අම්මා ඉඳලා තියෙන්නේ. හරිද? අම්මා ඉඳලා තියෙන්නේ අනන්තරීය පාප කර්මයක් වෙනවද නැද්ද? පටස් ගාලා කියන්න. වෙන්නේ නැහැ නේ. අනන්තරීය පාප කර්මයක් වෙන්නේ නැහැ. අපි දන්න ධර්මය එහෙම නිසා තමයි මේ ප්‍රශ්නේ දැම්මේ. වෙන්නේ නැත කියලා කියන මම දැක්ක එක පුතෙක් වෙනවා කියලා කියනවා. අනන්තරීය පාප කර්මයක් වෙන්නේ නැත කියලා තමයි කියන්නේ. අනන්තරීය පාප කර්මයක් වෙනවා. දැන් එහෙම කියලා හරියන්නේ නැහැ නේ මම මෙතන ඇවිල්ලා ඕගොල්ලන්ට ධර්මය පැහැදිලිව ඔප්පු කරලා දෙන්න. මම ඕගොල්ලන්ට ගෙනලා මෙන්න මෙතෙන්ට බෝලයක් තියෙනවා ඔය හරියෙන්. ඔය හරියෙන් මම ගෙනලා බෝලයක් තියෙනවා. බෝලයක් තියලා මම මේ පුතාට කියනවා ඇවිල්ලා දුවගෙන ඇවිල්ලා මේකට ගහන්න කියලා පයින්.
ඔය එක්කෙනෙක් මෙතනින් ඉඳන් දුහුවගෙන ගිහිලා ගහනවා පයින් අන්නර බෝලෙට. බෝලේ ගහපු ගමන් අන්නර කුඹුරේ අන්නර මැදක් හරියට එහාට පොඩ්ඩක් වැටෙනවා. හරිනේ? මම ගෙනලා තව බෝලයක් මෙතනින් තියෙනවා. තව බෝලයක් එතනින් තියලා ඒ පුතාටම කියන පුතේ ආයේ දුවගෙන ඇවිල්ලා මේකට පයින් ගහන්න කියලා. ඒ පුතා ඒ වගේම දුවගෙන ඇවිල්ලා පයින් ගහනවා. ගහපු ගමන් කකුල කැඩෙනවා. හරිද? මම මේක හදලා තිබ්බ යකඩෙන් පිටට පේන්න තිබුණේ අර බෝලේ වගේමයි. එතකොට ඕගොල්ලෝ දැනගත්තත් නොදැනගත්තත් එහා පැත්තේ තියෙන වස්තුවේ ගුණය මත නේද විපාකේ තීරණය වෙන්නේ. එහෙනම් හොඳට දැනගන්න අපි ඇසුරු කරනකොට තමන්ගේ දෙමව්පියන්ව ඇසුරු කරද්දී ලේසි පහසු නෑ. දෙමව්පියන්ට අපි බයිනව නම් ලේසි පහසු කෙනෙකුට නෙමෙයි කරන්නේ. ඒක ලේසි නෑ. මෙත්තා මුදිතා කරුණා උපේක්ෂා කියන ಗುಣ 100% පහළ වෙන දෙන්නෙකුට කරන්නේ. හැබැයි තමන්ගේ පුතා විතරයි ලේඩි කෙනෙක් ඇවිල්ලා ඒ දෙමව්පියන්ගේ අර පුතාගේ අම්මලා තාත්තලාට එහෙම කරා කියලා. يعني පුතා කරොත් තමයි තමන්ගේ. දූ කරොත් තමයි දූගේ අම්මට තාත්තට. එහෙමයි හරිනේ. එතනයි එහෙම වෙන්නේ. එතකොට ප්‍රශ්න ටික ගොඩක් ලිහලා ඉවරයි. මස් මාළු ප්‍රශ්නේ මේ ලෝකෙ ලියා ගන්නම් බැරි ප්‍රශ්නයක් නේ. මස් කනකොට මම මෙහෙම ලියන්නම්. දැනට ටට්ටක් ගාලා ලියන්න. අපේ සිත් පහළ වෙනවා පුතේ ලෝභයෙන්. අපිට මොන හරි ට්‍රිප් යන්න හිතෙනවා, අපිට කන්න හිතෙනවා, අපිට බුන්න හිතෙනවා, නටන්න හිතෙනවා. ඔක්කොම පහළනේ ලෝභ සිත්වල. ඊට පස්සේ කවුරු හරි අපිට බයින්න හිතෙනවා. පාරේ වාහනයක යනකොට ඉස්සරහින් එක්කෙනෙක් ඉස්සර කරගන්න බැරි වෙනවා. මොන හරි පාරේ හිර කරගෙන මොකක්ද එන්නේ හිතට? තරහක් එනවා. දේශයක් එනවා. දැන් මේ ඔයාගලන්ට තරහ යද්දි ලෝභය එනවද? තරහ යද්දි ඒක සම්පූර්ණයෙන් නිරුද්ධ වෙලා ඒ ආපු මූණ සම්පූර්ණයෙන් නැති වෙලා හිනාවක් වෙනකොට ඒ තරහ තියෙන මූණ තියෙන්නේ නැහැ. ඒ ටික සම්පූර්ණයෙන් නිරුද්ධයි. ආයෙ හිනා යනවා. හිනා යනකොට තරහ මූණ තියෙන්නේ නැහැ. හිනාවයි තරහවයි එකට යෙදෙන්නේ නැහැ. හරිනේ? එකට යෙදෙන්නේ නැහැ එතන. එතකොට ප්‍රාණඝාත කුසලයක් යම් කිසි කෙනෙක් කරනකොට මොන ඝාතකීය මොනව කර කිව්වා සතෙක් මැරෙන සතෙක් මරණ අදහසින් කට් කරනවා. එයා මරණ බව දැනගන්න ඕනේ, මැරෙන්න උපක්‍රමයක් යොදන්න ඕනේ. ඒ ටික ඔක්කොම දැනගෙන තමයි කරන්නේ. තරහකින්මයි ඒක කරන්නේ. ද්වේෂයකින්මයි කරන්නේ. කනකොට තරහෙන් කන්න පුළුවන්ද? තරහෙන් කන්න බෑනේ. ලෝභසිතකින් කන්නේ. අපිට එනවාද ප්‍රාණඝාත කුසලයක් කරන මේ ක්‍රියා එකක්වත් මෙතන ඇඟේ සිද්ධ වෙනවද? එහෙමයක් වෙන්නේ නැහැ. මම බිත්තරයක් කෑවේ නැහැ, කේක් කෑල්ලක් කෑවේ නැහැ, අයිස්ක්‍රීම් ටිකක් කෑවේ නැහැ අවුරුදු 10ක්. හැබැයි බුදුබණ අහන්න පටන් ගත්තට පස්සේ හරියට අභිධර්මය අහලා බුදුජාණන් වහන්සේ විස්තර කරගපු විස්තර කිරිල්ලට කිසිම තර්කයක් නැහැ. එතකොට ලෝභය සහ ද්වේෂය එකට පහළ වෙන්නේ නැහැ. ඒ මිනිස්සු මාළු මරනවා, මස් කපනවා, ඒ ඔක්කොම සිද්ධ වෙන්නේ ද්වේෂකින්. මාළු මරනකොට කට්ටිය කියන්නේ නැහැ ද්වේෂයක් කියන්නේ නැහැ නේ අපි උස්සනවා කියලා. මෛත්‍රිය තිබුණාද? මෛත්‍රිය පුළුවන්ද මාළුවෙක් ගොඩ දාන්න? ඒ කියන්නේ ද්වේෂය අඳුරන්නේ ඒ කට්ටිය. ඒගොල්ලෝ අපේ වෙනුවෙන් නම් කවුරු හරි මස් මරලා ඒ මේව කරලා ඔක්කොම දුන්නේ අපේ වෙනුවෙන් නම් ඒගොල්ලෝ දෙන්න ඕනේ නේද නිකන්? මේ ඕගොල්ලෝ අරගෙන යන්න කියලා. ඒ නිකන් දෙනවද? නෑ. ඒගොල්ලෝගේ ජීවිතේ පහසුව විඳින්නේ ඒගොල්ලෝ කරන උප්පර වැට්ටියක් ඒක. අපි කරන්නේ ගිහිල්ලා මස් ගේන එක කන්න ලෝභසිතකින්. ලෝභසිතයි ද්වේෂයයි එකට යෙදෙන්නේ නැති නිසා අපිට ප්‍රාණඝාත අකුසලයක් කොහෙත්ම සිද්ධ වෙන්නේ නැහැ. ඒක කෙනෙක් පුද්ගලයෙක් ඉන්නවා කියලා හිතාගෙන අරයා නිසා මෙයා මරනවා, මෙයා නිසා මෙයා මරනවා කියලා කෙනෙක් පුද්ගලයෙක් ඉන්නවා කියලා මේ ලෝකේ හිතාගෙන ගේන මහ විශාල තර්කයක් විතරයි. එහෙම එකක් නෑ. ලෝභයේ දේශේ එකට යෙදෙන්නේ නෑ. අපි අන දුන්න නම් අපේ දානයක් තියෙනවා මට එදාට කුකුල්ලු 10 දෙනෙක් ඕනේ කියලා කිව්වනම් සිද්ධ වෙලානේ. අපි අනක් දීලා, අපි ප්ලෑන් එකක් දාලා මරන්න කියලා. ඒ ඔක්කොම දේවල් ටික සිද්ධ වෙලා. එතනදී අපිට ප්‍රාණඝාත කුසලයේ සිද්ධ වෙනවා. අපි ඒකට සම්බන්ධ වෙලා තියෙන අන්න එතකොට. අපි නිකන් කඩේ යනකොට තියෙනවා මාළු තියෙනවා. නියම මාළු ටිකක් ගන්න ඕනේ. අද මාළු කන්න ඕනේ කියලා ඔන්න හිතක් පහල වෙලා ওই මාළු ටික ගත්තා කියලා දේශසිතක් පහල වුණාද කොහෙවත්? ප්‍රාණඝාත කුසලයක් කරන්න පුළුවන් තරංක. ඔය හරි පහල වුණා නම් විස්තර කරලා දෙන්න කියන්නේ කියන කට්ටියට. එහෙමයක් වෙන්නේ නැහැ. හැබැයි යම්කිසි කෙනෙක් කරුණාවක් උපදවාගෙන මේ ලෝකයේ සීලුම සත්තු කෙරෙහි කරුණාවෙන් මම මස් කන්නේ නැහැ කියලා හිතක් උපද්දවාගෙන ඒක යම්කිසි කෙනෙක් ක්‍රියාත්මක කරගෙන දිගටම නොකා ඉන්නවනම් බොහෝ වටින එක. ඒ කියන්නේ කරුණාව නේද දෙන්නේ. එතකොට වැරදි මතයක් නෙමෙයි ඒක. වැරදි මතයක ඉඳගෙන අපි ඒක කරන්නේ නැත්නම් ඒක තමයි වැරද්ද. යම්කිසි කෙනෙකුට පුළුවන් කරුණාවකින් මම මේ ලෝකේ කිසිම සතෙක්ගේ මස් කන්නේ නැහැ. ඒක සත්තු මරණ කට්ටියට මස් කන්නේ නැහැ කියලා. ඒ කියන්නේ concept එකක් විදිහට යා පේන්න ඉන්නවා. ඒක වැරදි වැඩක් කියලා. සත්තු මරණ එක වැරදි වැඩක් කියලා. මස් කන එක වැරදි වැඩක් නෙමෙයි. සත්තු මරණ එක වැරදි වැඩක් කියලා යා concept එකක් විදිහට යා පේන්න ඉන්න එක ඉතාම හොඳ දෙයක්. කරුණාව. තව ප්‍රශ්න ඇහුවත් පුතේ චතුරාර්ය සත්‍ය දේශනාව හරියට අහලා විස්තර කරලා ප්‍රශ්න ලක්ෂයක් ඇහුවත් ලක්ෂයටම උත්තර දෙත හැකි ධර්මයේ.
දැන් එතකොට සමහර කට්ටිය කියනවා බුදුන් වඳින එක හොඳද නරකද? බුදුන් වඳින්න ඕනේද? ඒ කියන්නේ දන් දෙන්න ඕනේද? මේ පිරිනිවන් පාපු බුදුහාමුදුරන්ට දන් දෙන්න ඕනේද? ඒවා ප්‍රශ්න නෙමෙයිද? ඒ වගේ ප්‍රශ්න මට ඇහිලා තියෙන සමාජයේ ඒකයි. පිරිනිවන් පාපු බුදුරජාණන් වහන්සේට දන් දිය යුතුද කියලා ප්‍රශ්නයක් ඇහුවොත්. මොකටද මේ කොහෙවත් නැති බුදු කෙනෙකුට දන් දෙන්නේ පිස්සුද? ඕන කෙනෙක්ට අහන්න පුළුවන් නේ. ඒ මහාන කට්ටිය ඉන්න ඕනේ තරම්. පිස්සුද මේ මිනිසුන්ට කන්න නැහැ බොන්න නැහැ මේ බුදුහාමුදුරන්ට පූජා කරන්නේ. මල් පූජා කරන්නේ බුදුහාමුදුරන්ට විකාරද මේ කියලා අහන්නේ නැද්ද? අහන ඕන තරම් හාමුදුරුවෝ මම දැකලා තියෙනවා. නේ? අපි බලමු ඒක. ඒක නිසා ඒක හොඳ ප්‍රශ්නයක් නිසා. විස්තර කරන්න. පුතේ මෙහෙම එකක් තියෙනවා. ඕගොල්ලන්ට මේ භෞතික ලෝකෙදී කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඕගොල්ලන්ට සියලු සැප පහසුකම් දෙනවා. යාන වාහන ඔක්කොම ටික දෙනවා ඕගොල්ලන්ට. ඔක්කොම ටික දීලා කසාද බඳින්නත් එක්කෙනෙක් දෙනවා. ළමයි හදන ඒවා ටික ඔක්කොම බලා ගන්නවා. හරිද? ඒ ඔක්කොම බලාගෙන සියලු සැප පහසුකම් කිසිම අඩුවක් නැතුව ඕගොල්ලන්ට තියාගෙන ඉන්නවා. හරිද? මේ ලෝකේ මේ ජීවිතේදී. මේ ජීවිතේදී ඕගොල්ලෝ දුකෙන් ගලව ගන්නවා. ඒ කියන්නේ කිසිම දුකක් දෙන්නේ නැහැ ඕගොල්ලන්ට ලෞකික දුකක්. ඕගොල්ලෝ දුකෙන් ගලව ගන්න කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මේක කරනවා. අවුරුද්දට එයා බලන්න යනවා. මොනවද අරන් ගිහිල්ලා ඇති වෙන්නේ? මල් ටිකක් අරන් ගියොත් ඇද්ද? මදීනේ. තව මොනව අරන් යන්නද මේ මිනිස්සයා බලන්නනේ. සංසාරේ අපි දුකින් ගලවපු බුදුරජාණන් වහන්සේ බලන්න යනකොට මේ සංසාරේ කැපි කැපි සත්තුන්ගේ කටවල්ල ඉඳගෙන අපාය වල්වල කල්ප ගණන් නිරේ දුක් විඳින්න වුණ අපිව ගලවන්න බුදුරජාණන් වහන්සේ කෙනෙක් දේශනා කළා නිවන් දකින්න ධර්මයක් කියලා තියෙනවා. නැත්තම් නිවන් දැක ගන්න බැරුණොත් අඩුම ගානේ දිව්‍ය ලෝක තලයක ගිහිල්ලා ඉපදිලා සැප විඳින්න කල්ප ගණන් ධර්මයේ දේශනා කරලා තියෙන්නේ. එහෙව් කරපු උත්තරමයට මල් ටිකක් අරන් ගියාම ඇතිද? මදීනේ. එහෙව් කරපු උත්තරමයට චෛත්‍යයක් වහෙන්න පළතුරු පූජා කරලා ඇතිද? මදීනේ. එහෙව් කරපු පුද්ගලයාට පාත්‍ර ගණන් අටපිරිකර පූජා කරලා ඇතිද? මදි. ඒක නෙමෙයි අපේ ප්‍රශ්නේ. අපි ඒක වැඩිපුර එකක් විදිහට තමයි කිව්වේ. දැන් අපි බලමු මෙන්න මෙතන තියෙන ලොකු ප්‍රශ්නයක්. පිරිනිවන් පාපු බුදුරජාණන් වහන්සේට දන් දිය යුතුද කියන ප්‍රශ්නේ ආවට පස්සේ මෙන්න මෙතන හොඳ ෂෝක් ප්‍රශ්නයක් ආව ළඟදී අපේ ඔෆිස් එකේ කට්ටියත් එක්ක. මෙතන තියෙනවා පන්සල. කොහොමද පන්සල? චෛත්‍යකුත් අඳින්න නැත්තම් පන්සල කියලා පේන්නේ නැහැ. මෙතන තියෙනවා පඩිපෙළ. ගුටි කන්න වෙන ප්‍රශ්නයක් ඈ. මෙතන ඉන්නවා හිඟන්නෙක්. හිඟන්නෙක් ඉන්න ඔන්න මෙන්න මැරෙන්න. මෙයා දානේ අරගෙන එනවා. බාස්කට් එකක. දැන් බාස්කට් එකක දැන් අරගෙන එනවා. මෙයා මෙන්න දැන් මැරෙන්න හදනේ. තාටියකින් මෙයා මැරෙනවා. මේ දානේ දෙන්න ඕනේ මෙයාටද බුදුහාමුදුරුවන්ටද? ඒක ප්‍රශ්නයක් නේ. එහෙම මොළ කැඩෙන ප්‍රශ්නේ අහන්නේ. මේකේ මේ දානේ දෙන්න ඕනේ මෙයාටද බුදුරජාණන් වහන්සේටද? මේ ලෝකේ මිනිස්සු කියන්නේ අපි කිව්වහම බුදුහාමුදුරන්ට කියලා මරන්න එපැයි. කිසිම මේකක් නැහැ. දිට්ඨියක ඉන්නේ. වැරදි මතයක. එහෙම තමයි ඒක සාමාන්‍ය ක්‍රමේ. හරිද? දැන් මේ ප්‍රශ්නේ මෙහෙම දාපු ගමන් මේක අහන්නේ මෙහෙම. ඇත්තටම කියනවා නම් මම උනත් දෙන්නේ මේ දුගියට. හරිද? හැබැයි මේක අපි ඇත්ත හොයා ගන්න එපා. මට උනත් දෙන්න හදන මේ දුගිය බේර ගන්න ඕනේ. නේ? පවුලේ මිනිස්සෙක් මැරෙන එක. ඇත්තටම කියනවා නම් දන් දිය යුත්තේ බුදුරජාණන් වහන්සේට. අපි ඒක විසඳගමු. අපි පුතේ ජොබ් එකක් කරන්න ගිහිල්ලා ඔයගොල්ලෝ ජොබ් එකක් කරන්න ගියොත් එක තැනක රුපියල් 50000ක් පඩිය හම්බ වෙනවා. එක තැනක හම්බ වෙනෝ ඒ වැඩේම කරලා ලක්ෂ 5ක්. කොහෙටද ඔයගොල්ලෝ යන්නේ? ඒ වැඩේම තමයි කරන්න තියෙන්නේ. වෙන මොකුත් කරන්නේ නැහැ. ලක්ෂ 5 හම්බ වෙන තැනට යනෝනේ. අවංකව නේද කියන්නේ? අවංකවම ලක්ෂ 5 හම්බ වෙන තැනට යන්න එපා. ඉතින් අපි මේ දන් දෙන්නේ ඕගොල්ලෝ හිතනද දන් දෙන්නේ නිකන් කියලා? දන් දෙන එක නිකම්ම වැඩක් කියලා. ඕගොල්ලෝ දැන් ජොබ් එකක් කරලා සල්ලි හම්බ කරන්නේ. දැන් කට්ටිය සමහර කෙනෙක් දන් දෙන්න වැඩක් නැහැ. දන් දීලා වැඩක් නැහැ කියලා කියනවනේ. ඇයි දන් දෙන්නේ ඕගොල්ලෝ? දන් දෙන්නේ සැප විඳින්න තමයි. දන් දෙන්නේ සැප විඳින්න තමයි. බුදුරජාණන් වහන්සේ දුක නෙමෙයි බුදුරජාණන් වහන්සේ හෙව්වේ සියලු සැපවල අග කොන. බුදුරජාණන් වහන්සේ සියලු සැපවල අග කොන හොයන්න තමයි සියලුම දේවල් දන් දුන්නේ. උන්වහන්සේගේ අන්තිම ආත්ම භාවයේදී සිදුහත් කුමාරයන්ට බිසවරු 16000ක්ද කොහෙද? මාලිගා 3ක්. එක පිරිමි පුල්ටක් පේන්නේ නැහැ. ඔක්කොම සීලම වැඩ කරන් ඉන්නේ කන්‍යාවියෝ. එහෙම තමයි දාලා තිබුණේ. උන්වහන්සේගේ සැප උපරිමයි. උන්වහන්සේගේ උපරිම සැපේන උපරිම සැපයට තා ඩිංගකින් යනවා සක්විති රජ වුණා නා. උන්වහන්සේ ඒක නෙමෙයි උන්වහන්ට ඒ සැප මදි. ඒ සැප මදි තැන තමයි උන්වහන්සේ හොයාගත්තේ මේක නැති වෙන සැපක් හොයාගන්න ඕනි කියන තැන තමයි නිවන් සැපය හොයාගෙන ගියේ. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ. ඒක කවදාවත් දුකක් හටගන්නේ නැති නිසා. තේරුණාද? අපි දන් දෙන්නේ පුතේ සැප විඳින්න. ඒක අවංකවම කියන්න ඕනේ. දන් දෙන්න සැප විඳින්න. අපි දන් දෙනකොට අපි දැනගන්න ඕනේ දැන් ජොබ් එකක් කරනකොට අපි try කරනවා මේ ජීවිතයේ තියෙන වටිනම තැනට වැඩිමම පඩි හම්බ වෙන තැනට අපි ගිහිල්ලා වැඩ කරන්න.
අපි මේ දන් දෙන්නත් ඕනේ වගේ. වැඩිම උපරිමයෙන් අපට ලැබෙන විදිහට තමයි අපි දෙන්න ඕනේ. හරිනේ? එතකොට ඕගොල්ලෝ මේකට බෝලෙට ගහද්දී තීරණය කරා, බෝලෙට පයින් ගහද්දී තීරණය කරා එතන තියෙන වස්තුවේ හැටියට තමයි ප්‍රතිවිපාක හම්බෙන්නේ කියලා. එහා පැත්තේ තියෙන වස්තුව. අපි දැන් බලමු ඈ. දැන් ඕගොල්ලොන්ට එනවා ප්‍රශ්නයක්. මම අහන මෙතනින් ප්‍රශ්නයක්. මෙතන ඉන්නවා දුගියෝ දෙන්නෙක්. හරිද? මෙතන දුගියෝ දෙන්නෙක් ඉන්නවා. මේ දුගියෝ දෙන්නගෙන් එක්කෙනෙක් ගමට ගොඩාක් සේවය කරපු එක්කෙනෙක්. මේ දෙන්නම එකම මොහොතේ මැරෙන්නේ. එක්කෙනෙක් ගොඩක් ගමට සේවය කරලා, පන්සිල් රැකලා සෑහෙන්න හොඳ කෙනෙක්. මේ එක්කෙනෙක් ගමේ ඉන්න ස්ත්‍රී දූෂණය කරපු, හොරකම් කරපු, කුඩු විකුණපු එහෙම එක්කෙනෙක්. මේ දෙන්නගෙන් කාටද දෙන්නේ? ඔන්න ප්‍රශ්නය. කාටද දෙන්නේ? අවංකව කියන්න. හොඳ කෙනාටනේ බේරගන්නේ හොඳ කෙනා. එහෙනම් ඕගොල්ලොන්ට හේතුවක් ආවා මෙයාගේ තියෙන හොඳ පැත්තක් හිතන්න උනා දෙද්දි. හරිනේ? ඔන්න එහෙනම් මෙයාට දෙන්නේ. දැන් මෙයාගෙනුයි මේ මෙතන ඉන්න බුදුහාමුදුරුවෝනුයි කවුද හොඳ? ගුණේ වැඩි. බුදුරජාණන් වහන්සේගේ. එතකොට ඔන්න බුදුහාමුදුරන්ට අපි එතන හරියක් දානවා. ඒක විතරක් මදි. ඔයාට ඇයි මෙයාට දෙන්න හිතුනේ? දානේ. බඩගිනි වෙලා ඉන්න සයාගේ දුකක් නිවන්නනේ. දුකක් නිවන්නනේ දෙන්න හිතුනේ දානයක්. දානේ දුකක් නිවන්න දෙන්න හිතුණා හිතේ පහළ වෙන්නේ මොකද්ද? කරුණාව. බුදුරජාණන් වහන්සේට දානේ දෙන්නේ මොකක් අරමුණු කරගෙනද? නිවන අරමුණු කරලානේ. මට නිර්වාණ ධාතුම සාක්ෂාත් වෙන්න බුදුහාමුදුරනේ මේ ලෝකේ තියෙන සියලු සැප ඇතැරලා උපරිම සැපය ලබන්න. හරිද? මේ නිවනද එතකොට බලයෙන් වැඩි, කරුණාවද බලයෙන් වැඩි? නිවන බලයෙන් වැඩි. එතකොටත් එහෙනම් ඕගොල්ලෝ දාන දෙන්න ඕනේ කාටද? නිවන අරමුණු කරන තැනට. බුදුරජාණන් වහන්සේට. හරිනේ? දෙකයි. තව එකක් කියන්න. දැන් මේ බුදුහාඳුරෝ පිරිනම් පාලෙන්නේ බුදුහාඳුරෝ නෑ කියලානේ හිතන්නේ. බුදුහාඳුරෝ නෑ. බුදුහාඳුරෝ හිටියනම් බුදුරජාණන් වහන්සේට දානය අපි දෙද්දී බුදුහාඳුරෝ දාන දෙද්දී මේ පිටිපස්සෙන් අරගෙන දෙනවා මෙන්න වාට රත්තරන් ටික. මේ වාර මේ මාලේ වා තියාගන්න. ඔහොම කියලා දෙනවද? එහෙනම් බුදුරජාණන් වහන්සේ ජීවත් වෙලා ඉඳිද්දී අපට මේ ප්‍රතිවිපාක හම්බෙන්නේ බුදුරජාණන් වහන්සේගේ තියෙන මොකක් නිසාද? ගුණයක් නිසානේ. බුදුරජාණන් වහන්සේ ගුණය නිසා තමයි අපට හම්බෙන්නේ ප්‍රතිවිපාකේ. බුදුරජාණන් වහන්සේගේ තියෙන ගුණය නිසා. මට කියන්න අදට බුදුරජාණන් වහන්සේගේ අඩු වෙලා තියෙන ගුණය මොකක්ද? කිසිම ගුණයක් අඩු වෙලා නැහැ. එහෙනම් යම් කිසිකෙනෙක් බුදුරජාණන් වහන්සේ ජීවමානව ඉන්නවා මම මේ බුදුරජාණන් වහන්සේටයි මේ දන් දෙන්නේ කියලා අපි අරමුණු කරගෙන හරියටම 100% මේක රඟපාන්න බෑ. දැන් කට්ටිය කියන පින්කම් කරා අපි අනුමෝදන් වුණා කියලා සාදු කියලා අනුමෝදන් වෙනවා. ඒක 100% කරොත් හරි. රඟපාන්න බෑ. මේ සිතේ තියෙන බලය දන්නේ නැති කට්ටිය තමයි එහෙම කියන්නේ. ඒක එහෙම අනුමෝදන් වෙන්න ඕනේ. මම කරාම කියලා පුදුම සතුටක් කරයට ඇති වෙච්ච ප්‍රීතියම ඇති වෙන්න ඕනේ මෙතෙන්ට. ඒ කුසලෙ එන්න නම්. එහෙම නැත්නම් ඒ කුසලෙ එන්න. මෙතන බුදුරජාණන් වහන්සේ ජීවමානව ඉන්නවාම කියලා හිතාගෙන ජීවමාන බුදුරජාණන් වහන්සේට මම දන් දෙනවා. බුදුරජාණන් වහන්සේට මේ පැත්තෙන් නෙමෙයි මේ අත හොදන කෝප්පේ තියන්න ඕනේ මේ පැත්තෙන්. ඔහොම කියලා හිතාගෙන බුදුරජාණන් වහන්සේ ජීවමානව ඉන්නවා කියලා හිතාගෙනම දන් දෙනවා නම් උන්වහන්සේගේ ඒ තියෙන ගුණේ අදට අඩුවක් නැතුවා වගේ ඒ ගුණයට ප්‍රතිඵල අදටත් හම්බ වෙනවා. ගුණේ කිසිම අඩුවක් නැහැ අදටත්. හරිනේ? එහෙනම් කාටද දන් දෙන්න ඕනේ? දුගියටද බුදුහාමුදුරන්ටද? බුදුරජාණන් වහන්සේ. හරි. ඉතින් එහෙනම් තව ලක්ෂයක් ප්‍රශ්න ඇති. අපි මෙතනින් දැන් ඉවර කරමු. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ සම්බන්ධයෙන් පුතේ ඔයගොල්ලෝ කරන්නේ උදව්වක් කාට හරි මොන හරි ගැටලුවක් තියෙනවා අහන්න ඕනේ. එහෙම අතපත ගාන ධර්මයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරේ නැහැ. බුදුරජාණන් වහන්සේ ටක්කටම කිව්වා. කොච්චර වාසනාවන්තයිද අපි. අපි මේ වාසනාව මෙච්චර වාසනාවක් අතේ තියාගෙන බුදුහාමුදුරුවෝ පස්සේ නොගිහිල්ලා අපි වෙන වැඩ කරනවා කියලා කියන්නේ යන්න වෙන වැඩ කරන්න ආදරය කරන්න ළමයි හදන්න කසාද බඳින්න ඒ ඔක්කොම සැප විඳින්න ඕනේ. ඒව එපා කියලා කියනවද බුද්ධහමේ? කවදාවත් කියන්නේ නැහැ. හැබැයි මාර්ගඵලයක් ලබන්න ඕනේ ඒ අතරේදී. ඒ අතරේදීත් මේ ධර්මයේ හැසිරීලා මාර්ගඵලයක් ලබන්න ඕන. අඩුම ගානේ කෙනෙක් සෝවන් වෙන්න ඕනේ මේ ආත්ම භාවයෙන්. නැත්තම් නම් පුතේ ආයේ කොහෙන් ගිහිල්ලා නතර වෙනවද කියලා කියන්න බෑ. ඉතින් මෙච්චර හම්බෙච්ච මේ මැනික ඕගොල්ලෝ කොහෙද පයින් ගගහ යන්නේ? මේ ලෝකේ තියෙන වටිනම දේ හම්බෙලා තියෙන්නේ. අපරාධේ ඒක නැති කරගන්න එපා. ඒක නාස්ති කරගන්න එපා. මේ හම්බෙච්ච chance එක වෙන ප්‍රඥාවක් නැති කෙනෙක් ගෙනලා තිබ්බොත් තේරෙයිද මේ කියන කතාව? තේරෙන්නේ නැහැ. කොච්චර වාසනාවන්තයිද ඕගොල්ලෝ? අන්න ඒ වාසනාව දිගටම අරගෙන යන්න. මේක පටන් ගන්න තමයි මේ බේස් එක දැම්මේ. හරි එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි.